लघुगणक पाठंपते लघुगणकवल मुलिमी उपमातृकावागण दर्शक नीति के दर्शक नीति टीका नमेती आईमे दर्शक नीति टीका मत अरेगण अरे लघुगणक लिया प्रधान मातृकाव दी पाठम लघुगणक लियला उपमातृकावगण दर्शक नीति दर्शक नीति दर्शक नीति अरे मुलिम पलवीनी दर्व मिन्न मेघ आगन एक वजन लिया गु मिन्न मेहन बल बल गुणिते गुणिते बल मत बल ए गुण किरीम बी मिन्न मेहम एम कि दर्शक मित्र गुण किरीम लिखने ए बी बल एम बेन बल लेना गुणवा ए गे एम गुण किरीम बी गे एम मतकाय दर्शक दर्शक नीति अटते अंक एक दिन लिया अंक एक अंक देख गुणकिरी पास दर्शक गुणकिरी पाद सो පාද සමාන වුණොත් මේ දර්ශක මොකද වෙන්නේ එකතු වෙනවා එතකොට මේක ලියන්න පුළුවන් දරුව මම මෙහෙට ගන්නම් දෙවෙනි එක ඒගේ m ගුණ කිරීම ඒගේ n ගුණ කිරීම ඒගේ o එතකොට මෙයා ලියන ඕනම ඕනෙත් නැහැ මේ දෙන්න විතරක් ගන්න ඒගේ m ධනෙන් අර ඕනි ගුණන් ධන o ගුණ කිරීමේදී පාද සමාන නම් मेन मे दर्शक गुणकिरी पास दर्शक गुणकिरी पास दर्शक पाद सामानी ए पादना පාද සමාන වෙලා තියෙනවා. හරි මේ වයින් ගණන් හදලා මෙලි මතක් වෙන පොඩ්ඩක් මේ. මුලින්ම තියරිටික ලියාගමු. සිද්ධාන්තටි. ඊළඟ අංක 3. බෙදීමේදී. බෙදීමේදී පාද සමාන. ඒත් එහෙම. ඒගේ m බෙදීම ඒගේ n. ඔය නවයේ වශයෙන් ඉගෙනුවා. බෙදීමේදී පාද සමාන ඒත් දරුව මේ ලවයේ දර්ශකයෙන් හරයේ දර්ශකේ අඩු කරලා ලියන්නේ ලවයේ. अंक हतर ऋण दर्शक ऋण दर्शक धन दर्शक परस्पर
මෙන්න දර්ශක ධන දර්ශක බවට පත් කිරීමේදී පාස්තරය මෙන්න අංක 4 ඍණ දර්ශක ධන දර්ශක බවට පත් කිරීමේදී පාස්තරය ගන්නවා ඒ කියන්නේ දරුවෝ ඒකේ ඍණ n කියලා දර්ශකයක් තිබුණොත් මෙයා ඉරයට දානවා එක බෙදීම ඒකේ n කියලා ඔය විදියට එහෙමත් නැත්නම් මේ විදියට එක යට ඒකේ ඍණ m කියන දර්ශකයේ තිබුණා ඉර යට තිබුණා ඔය දර්ශකයේ ඉර යට තිබුණා එක බෙදීම ඒකේ ඍණ n ඔන්න කොහොම තිබුණා ඒකේ ඍණ m උඩට ගන්න පුළුවන් ඒකේ ධන n ඍණ දර්ශක ධන දර්ශක කරද්දී පරස්පරය ගන්න උඩ යට තිබුණා ඉර උඩට ගෙනාවා ඒත් එක්කම යන්නේ නේ ඉන්න දර්ශක ධන දර්ශක කරද්දී පරස්පරය ගන්නවා හරිද පරස්පරය ගන්නද මේ මොහොම කියද්දි මතක් වෙනවා ඇතිනේ ඉන්න දර්ශක ධන දර්ශක බවට පත් කිරීමේදී පරස්පරය දනු ලැබේ ඒ කියන්නේ මෙයා මෙහෙ තිබුණා මෙයා විරුද්ධට ගියා ඒකේ එතකොට මේ ඍණ කෑල නැහැ ඍණ කෑල නැති වුණා ඒකේ ධනයි හරි තව එකක් තියෙනවා ඔකටම මෙහෙම ගන්නත් පුළුවන් ඕකම දරුව තව මේ ඉස්සරහ ඉඳ තියනවා ඉස්සරහ ඉඳ තියනවා නම් ඉස්සරහින් ලියන්න මේ මම මෙහෙම කියන්නම් මෙන්න මෙහෙම ඒකේ ඍණ m බෙදීම ඒකේ ඍණ n එතකොට මොකද වෙන්නේ ඒකේ ඍණ n එක උඩට ගියා ඒකේ ඍණ n එක උඩට ගියා ඒකේ ධනය ඒකේ ඍණ m එක පහළට ආවා ඒකේ ධනය දැන් මේ ඍණ දර්ශකයේ ධන දර්ශකය වෙන්න උඩ යට මාරු වෙනවා යට තිබ්බනම් එයා උඩට ගියා උඩ තිබ්බනම් එයා පහළට ආවා ඒක ඉස්සරහින් ගියා පහළට ලියාගන්න සයිසර හයිඩ් නැහැ නේ. ආ හරි තමයි පහළට ලියාගන්න. ගැටුවක් නැහැ. මෙහෙල මේක සම්පූර්ණ කොටු කරගන්න. සම්පූර්ණ කොටු කරගන්න හතර වෙනි එක. හරි. ඊළඟට අංක පහ. බලයක බලය. අංක පහ බලයක බලයක් ලෙස ඇති විට බල දෙක ගුණ කරනවා ඒගේ m මෙන්න මෙහෙම n මෙතනක් තියෙන්නේ බලයක් බලයක බලයක් ලෙස ඇති විට මේ බල දෙක ගුණ වෙනවා ඒගේ m ගුණ කිරීමෙන් ඒ කියන්නේ ඒගේ m n කියලා m n මේ දෙන්න ගුණ වෙනවා බලයක බලයක් ලෙස ඇති විට බල දෙක ගුණ කරනවා m n හරි 6 වෙනි එක 6 වෙනි නීතිය ඕනෑම සංඛ්‍යාවක දරුව බිඳුවේ ඵලය ඒකේ බිඳුව කීයද සංඛ්‍යාවක ඕනෑම සංඛ්‍යාවක බිඳුවේ ඵලය එකයි ඕනෑම සංඛ්‍යාවක බිඳුවේ ඵලය එකයි හරි බිඳුවේ ඵලයක් දැක්කොත් එකයි
හරි මේ ඔය ටික මතක් වෙන්න මම ගණන් ටිකක් දෙන්නම් දඩබඩ ගාලා හදාගෙන යන්න මේ ඒ වගේ මේ පළවෙනි ගාන ඔය ටියුට් එකේ ගණන් ටික ප්ලේ වලට හදන් ගියත් හරි එතකොට ඔය ටික මතක් වෙනව කොහොමද හරිනේ මේ දරුවෝ දැන් ගණන් ටියුට් එකේ මේ පළවෙනි ගානෙන් පොඩි printing mistake එකක් තියෙනවා හොඳේ පළවෙනි ගානෙම බිංදුවයි දශම එකේම තුනක් තියෙනවා බලන්න රෝමි ලකන් 4 5 6 ප්‍රශ්න අංක 1 රෝමි ලකන් 4 5 6 ඒකේ 4 හරි 5 6 වෙනස් කරගන්න රෝමි ලකන් 5 බිංදුවයි දශම බිංදුවයි කියලා හදාගන්න හරිද මොන ටියුට් එකේද ධර්ම ලඝු ගණක ටියුට් එකේ පාදය 10 ඉතින් රෝමි ලක්කම් 6 රෝමි ලක්කම් 6 0.0 0.1 0.0 0.1 ඒකත් පාදය 10ම තමයි ටියුට් එකේ හදාගන්න හරි දැන් එන්න ටියුට් එකේ පළවෙනි ගානට ඔන්න දර්ශක නීති ටික ඔක්කොම මතක් කරා හරිද ट्यूट के पलवनी गाना रोमिल अकं एक दर्शक लेस लियन्न पलवनी कियल देन्नम एक बेदीम 32 दरुवो लियन्न ओन मे पादय देक ऊ दर्शक अंकने पादय देकइन एतोर मे 32 देकेन बेदन बेदन यान्न 32 देकेन बेदन मेक कटकोले करन्न 32 देकेन बेदुना 16 16 දෙකෙන් බෙදුනා 8යි 8ක් දෙකෙන් බෙදුනා 4යි 4ක් දෙකෙන් බෙදුනා 2යි එතකොට මෙයා ලියන්න පුළුවන් 1 බෙදීම 32 කියන්නේ 2 1 2 3 4 5 2ේ 5 වෙනි බලේ ඒක බෙදීම 2ේ 5 වෙනි බලේ ඒක පාදයේ දෙකක් වෙන්න එපා ඒ නිසා පුතේ මම මේ ඉර යට තියන කියනවා නැත්නම් ඉස්රායිලියවත් ගැලුවක් නැහැ දෙකේ පහ පාදයේ දෙක උනේ එහෙනම් දෙකේ පාදෙ තියෙන්න ඕන මේ ඉර යට තියෙන්න බෑ එහෙනම් මම මෙයා ඉර උඩට ගන්නවා ඉර උඩට ගත්තකම මම මොකද්ද වෙන්න ඕනේ දෙකේ පහ තියෙන්නේ දෙකේ පහ ඉර උඩට ගත්තොත් දෙකේ මොන පහක් වෙනවද ඍණ පහක් දෙකේ ඍණ පහක් වෙන්න ඕනේ ඇයි ඍණ දර්ශක ඒකේ ඍණ එන් තිබුණනේ ඍණ දර්ශක ධන දර්ශක කරද්දී පරස්පරය ගන්න ඕනේ උඩට මාරු කරන ඕනේ එතකොට මෙයා ඉරයට ගියාම ඒකේ ධන එන්නවා හරිද මෙයා ඉර උඩට ගත්තොත් ඒකේ ඍණ එන්නවා එතකොට මේ ඍණ කැලම දෙන්නවා අන්න ඒකයි 2 5 උඩට ගියා 2 ඍණ 5 ඔන්න 2 පාදයේ දර්ශකයක් ලෙස හරි ඔන්න උත්තරේ හරි වලේසි හරි ඊළඟට එක බෙදීම 27 මේ පාඩම හරිම ලේසි එක බෙදීම 27 එක බෙදීම 27 කියන්නේ එක බෙදීම 3 දැන් 27 ගන්න ඕන පාදයේ 3 නේ දිය තියෙනවනේ ඔය පාදයේ 3 එහෙනම් 27 3ෙන් බෙදන් බෙදා යන්න ඕනේ පාදයේ 3 නම් 3ෙන් බෙදන් බෙදා යන්න 3යි 3 වෙනි බලේ 27 3ෙන් බෙදුනා 9යි 9 3ෙන් බෙදුනා 3යි 3ේ 3 වෙනි බලේ 3ේ 3 වෙනි බලය කියන්නේ 3ේ ඝණය 3ේ ඝණය මේ උඩට ගියා 3ේ ඍණ 3 වෙනි බලේ හරි ඊළඟට රෝමි ලක්කම් 3 එක බෙදීම 16 පාදය 4 එහෙනම් 4ෙන් බෙදන් බෙදා යන්නේ 4ේ වර්ගය 4ෙන් බෙදුවම 4ේ වර්ගය කියන්නේ නැහැ 4ේ වර්ගය උඩට ගත්තා 4ේ ඍණ 2යි රෝමි ලක්කම් 4 0.1 අන්න ඒක තමයි පොඩ්ඩක් ප්‍රශ්නේ නේ මේ හරි ලේසි 0.1 කියන්නේ දරුවෝ මේ දශම එක කියන්නේ 1 බෙදීම 10 කියන එක නේ කියන්නේ 10 න් එකනේ 10 න් එක දශමයක් කරාම තමයි 0.1 හරිද මතක් කරලා ගන්න දශම ස්ථාන 1යි නම් 1.1 10 න් 1යි දශම ස්ථාන 2යි නම් 0.2 ඒතර 100
हतरे देवनी बाले की देखे हतरणी बाले के लिए दर्शक वाले मैंने मेरी के माता का लगा रहा हूँ देखा मैं वक्त मैं वक्त माता करने नहीं जाने मैं झूठी कार्य हो आये वसे मैं यहाँ उन्हें हाथरे वार्गे के लगा तो मैं यहाँ तो किया ने पादे माता का ही नहीं है वाले माता का ये दर्शक है अरे तो मैं यहाँ इधर किया वाले हाथरे � अरे ही बोले आगे उस अरे दे और ना इलाके तो मैं रोमा इलाका पाहा बिंदु आई दशमा बिंदु आई एक पादे दहाई हाँ बिंदु दशम बिंदु आई में दरु मैं दशम स्थान देखा ही ना सी ए सी ए एक आए बिंदु दशम बिंदु एक आए क्या दशम स्थान देखा ही है ना बिंदु देखा ही क्या सी ए एक आए सी ए एक आए ठीक है ना एक का बेदी में दहाई वार गए पादे दहाई नहीं सा दहाई में बिदन सी ए सी ए दहाई में बिदन हमें सी ए दहाई में बिदन हमें दहाई मैं दहाई वार गए दहाई वार की उल्टा गाने दहाई रही ना देखा है हरी बोले ऐसी तो इलाका है बिंदु आई दशम बिंदु आई एक बिंदु आई दशम बिंदु आई एक यानी एक का बेदी में नहीं दशम स्थान तुम्हारी नहीं ना एक का बिंदु तुम्हारी एक का बिंदु तुम्हारी क्या ने दाहे ने का एक का बेदी में दाह क्या ने दाहे तुम नहीं बोले दाह क्या ने दाहे तुम नहीं बोले दहाई तो नोट रखा था दहाई रिंग तो अरे और ना एक गना खाया मी वरा देंगे ने पास नाम का देखा था पास नाम का देखा रोमी लाखा ने कर एके हाथरणी वाले गुणकिरी में एके वार दे हाँ मैं देख गिल दूंगा गुणकिरी में दी पाद समाना दर्शक हमको तो भेजने एक तो भेजो එහෙනම් ඒගේ 4යි 2යි 6යි ඒගේ 6 වෙනි බලය ಗುಣ කිරීමේදී පාද සමාන නම් දර්ශක එකතු වේ 4යි 2යි 6යි එහෙනම් ඒගේ 6 වෙනි බලය රෝමී ලක්ෂණ 2 x ගේ 5 ಗುಣ කිරීම x ගේ බිඳුව මෙහෙම ඉතින් මේක 1යි කියලා අරගෙන මේක දැන් කැමති නම් ක්‍රම දෙකකට හදන්න පුළුවන් හොඳයි මේක මම ක්‍රම දෙකටම කියලා දෙන්නම් එක ක්‍රමයක් बिंदु अतने से एक्स के पालने वाले की
x के पाले नहीं पड़े मित्र ना वैरदी होती माँगो दर्शक नहीं तेरी तो आई मिहिन डाल दिया ना तो वो लोग टाबा तक उन्हें किया तो मैंने मेटिक मां डाल दिया ना उनको मैं तो वो लोग पटला बगान ना पाले में नहीं एक मुलीम में किया दूँ ना a गुना के रीम b के n किया के ना लिया नहीं जमा दी लिया ना पुराना a के n b के n उन्हें काक अरे इरादे a के m गुना के रीम a के n किया के ना लिया ना पुराना a के m दाना n इरादे a बेदी में a के m बेदी में a के n लिया ना पुराना a के m रीना n a के रीना m एक याता a के m ඔය ටික මතක තියෙන්න ඕන හොඳයි ඔය සෙට් එක ඊළඟට a ගේ m ගේ n බලයක බලය a ගේ m n ඊළඟට a ගේ බිඳුව එකයි a ගේ බිඳුව එකයි හොඳයි එතකොට කෙලින්ම මෙතන තමයි එක දාන්නේ නැතුව x ගේ එක නෙමෙයි x ගේ එක කියන්නේ x ගේ පළවෙනි බලය මේ x ගේ බිඳුවෙනි බලය මෙහෙම දැම්මොත් මේක වැරදිස්සේ ගන්න ඕන එකයි කියලා එතනම මුලින් ලියා ගන්නම් හොඳයි කමක් නැහැ ලේ මේ ಗುಣ කිරීමේදී පා සමාන නම් මොකද වෙන්නේ දර්ශක එකතු වෙනවා හරි 2 7 7 8 9 බෙදි මේ මෙතරත් පුතේ මේකත් ಗುಣ කිරීම හොඳයි දැන් ඉර යටත් ಗುಣ කරන්න තියෙන්නේ එසා 5 3 ඒත් එකතු වෙනවා 5 3 8 ආ දැන් තමයි බෙදීම තියෙන්නේ දැන් බෙදන්න 9 8ක් අඩු කරන්න එකයි y ගේ පළවෙනි බලය කියන්නේ y නමෙන් අටක් අඩු කරා එකයි y ගේ පළවෙනි බලය කියන්නේ y මෙතන කරපු සේක y කියලා ලියන්න ඕන නැහැ නැත්නම් y y කියලා ලියන්න කමක් නැහැ නේද y පළවෙනි බලය කියලා තිබ්බත් කමක් නැහැ ලියුවනම් හොඳයි සෝ අන්තිම එක y ගේ 9 අඩු කරේ y ගේ 9 බෙදීම y ගේ 8 නේද එතකොට මේ අඩු වෙන එක එන්නේ උඩටද අබෝන්ස ලවයේ දර්ශකයන් තමයි හරයේ දර්ශකයන් කරන්නේ මම ඒකට කියලා දෙන්නම් ඒ වගේ ගානක් හවුනාම මේක ඒ වගේ ගණන් තියෙනවා මම ඒ જાති ගණන් තාම ඔක හොඳට කියලා දෙන්නම් ඔය මෙතන කේස් එක ගැන හරි તો මිලකම් හතර ಗುಣ කිරීමේදී පා සමාන දර්ශක කොහොමද එකතු වෙනවා හතර පා හය මෙයා හතයි दर्शक अड़ कर ලවයේ දර්ශකයෙන් හරේ දර්ශකයෙන්. ඒ කියන්නේ මෙයාගෙන් මෙයාව තමයි දරුව අපිට තියරි එකේ හරියටම කියලා තියෙන්නේ මේ ලවයේ දර්ශකයෙන් හරේ දර්ශකයට අඩු කරන්න කියලා. හරිද? එතකොට මේක ලියන්නේ කොහේද? ලවයේ. උඩින් යට අඩු කරා නම් ලියන්නේ උඩ. එතකොට මේක මම මෙයාගෙන් මෙයාව අඩු කරලා ලියන්න ඕන ඉර උඩ. ඍණ 4යි නේ. ඔව්. 7න් 11ක් අඩු කරා ඍණ 4යි. හරි එහෙම නැත්තම් ළමයට පුළුවන් දැන් 11 නෙවෙයි මං මේ මෙයාගේ මෙයාව අඩු කරනවා එතකොට ලියන්නේ ඉර උඩද ඉර යටද එතකොට ලියන්නේ ඉර යට ඇයි මෙයාගේ මෙයාව අඩු කරන්නේ මෙයාගේ මෙයාව අඩු කරොත් මෙයා මේ ඉර යටින් නේ පටන් ගත්තේ එහෙනම් පටන් ගත්ත තැන තමයි ලියන්න ඕනේ මෙයාගේ මෙයාව තමයි අඩු කරන්නේ නම් ඉර යට මෙතන ඉතර 1යි ඉර උඩ 1යි 11න් 7ක් අඩු කරා b ගේ 4යි. හරිද? යටින් උඩ අඩු කරා නම් ලියන්නේ යට. උඩින් යට අඩු කරා නම් ලියන්නේ උඩ. හැබැයි තියරි එක මේක පමණයි.
අපිට ඕන නම් මේ විදිහට යොදා ගන්න පුළුවන්. හරිද? පැහැදිලිනේ? හරි තියරි එක උඩින් යට ලවයේ දර්ශකයෙන් හරේ දර්ශකයට ඇවිල්ලා. එන්නේ බීගේ ඍණ හතර. මෙහෙමත් ගන්න පුළුවන්. හැබැයි ලියන්නුනේ දෙයට. මේ දෙන්නම සමානයි. දැන් දරු අපි සාමාන්‍ය ඍණ දර්ශකයක් තියන්නේ නැහැ ගන්නට. මෙහෙම ඍණ දර්ශකයක් තියන්නේ නැහැ. ඒක ධන දර්ශකයක් කරන්න ඕන නිසා මෙයා ඊළඟට एक का यात्र बी के हाथराई के लिए ना और ना एक यात्र बी के हाथराई के बाद इधर मैं कहता हूँ यार सांड उठा रही है मैं विधि यात्र हो मैं विधि यात्र का तक कमाने मामून आलू करे मैं आगे मैं आलू करे बी के लिए हाथराई एक तो बी में बी के हाथराई वो तो ना बी रीना मैं बी रीना हाथराई यात्र � එක බෙදීම බී කේ හතර වෙන බලය පහලට පහලට හදාගෙන යන්න ඕනේ සර් හා පහලට පහලට හදන්න යන්න මම ඉඩ ඉතුරු කර ගන්න ඕනේ සර් මම කරන්නේ නැත්නම් ඉඩ මෙහෙට ගියාට පස්සේ එක ගානක් හදලා ඊළඟ ගාන මකන්නද බී කේ ඍණ දෙක වර්ගය ගුණ කිරීම බී කේ හතර වෙන බලය වර්ගය බෙදීම තීරේ ඍණ තුන ගුණ කිරීම 3 ගේ 6 වෙනි බලය හරි මෙතන දරුවෝ මේ බලයක බලය බලයක බලය ඇති විට බල දෙක ගුණ කරන්න මම බල දෙක ගුණ කරනවා ඍණ දෙවරක් දෙක p ගේ ඍණ 4යි ගුණ කිරීම 4 වරක් දෙක p ගේ 8යි මෙතන අපිට සුරු කරගන්න පුළුවා පස්සේ සුරු කරගත්තත් කමන්නේ ඔක සුරු කරගත්තොත් එන්නේ p ගේ 6යි p ගේ 3යි 6 න් 3ක් අතර p ගේ 3 වෙනි බලය හරි උඩත් මම සුරු කරගන්නවා 8 න් 4ක් අඩුනා p ගේ 4 වෙනි බලය p ගේ 3 වෙනි බලය ඉර යට දැන් මෙයාගේ මෙයා අඩු වෙනවා 4 න් 3ක් අඩුනා p ගේ 1යි p ගේ 1යි කියන්නේ p दर्शक नीति टी आगे මේ සෙට් එක ඔළුවේ තියාගන්න. හරි ඊළඟ ගානට යමු දැන් ඔය රෝම ඉලක්කම් 4 හැදුවා ආ 5 හැදුවේ රෝම ඉලක්කම් 6 මම පටන් ගන්නම් සර කලින්කට උත්තරේ p ගේ පළවෙනි බලයද? ආව කලින්කට p ගේ පළවෙනි බලය. හරි. මේකේ
මේ x පාදයක් තියෙනවා y පාදයක් තියෙනවා නේද? එතකොට x ඒවා වෙනම y ඒවා වෙනම. එතකොට x y පාද පාද සමාන නම් මේ කරන්න බෑනේ. පාද සමාන වෙලා තියෙනවා. දර්ශක හිත දාන්නේ පාද සමාන. හරි. දැන් ගුණ කිරීමේදී පාද සමාන නම් දර්ශක හිත තියෙනවා. බෙදීමේදී පාද සමාන නම් දර්ශක අට වෙනවා. එතකොට x ඒවා වෙනම y ඒවා වෙනම. හරි මම මේක ටිකක් සුරු කරගන්නම්. නෑ සර්. ඔව්. बिंदु ගුණකිරීම x ගේ පළවෙනි බඩය. මෙතන x කියන්නේ x ගේ පළවෙනි බඩය කියන එක. ගුණකිරීම y ගේ දෙවරක් 3 6යි. ගුණකිරීම y ගේ පස්වෙනි බඩය. මෙතන දැන් y ගේ 4ක් 2 14. ගුණකිරීම x ගේ ඍණ 2. ගුණකිරීම y ගේ 4. ඒතර මුලින්ම අපි කරන්නේ මෙන්න මේ බලයක බලය තියෙන ඒවා අයින් කරගන්න. බලයක බලය තියෙන ඒක මුලින්ම අයින් කරගත්තා ඊට පස්සේ ඍණ දර්ශක තියෙන ධන දර්ශක බවට පත් කරගන්න මෙන්න තියෙනවා මෙයා ඩාම් විරුද්ධ එතන මේක තමයි අංක 1 පළවෙනි පියවරට කරන්නේ ඊළඟ දෙවෙනි පියවරට ඍණ දර්ශක තියෙන ධන දර්ශක කරගන්න හරි ඒ වගේ මේ බිංදු වෙනි බලය එකක් ඒවත් කරගන්න ඉතින් හරියනම් මේක තමයි 1 2 3 හරිද මෙහෙමයි පියවර වෙනස් වුණාට ගැටලුවක් නැහැ මේ විදියට කරේ නැති වුණා කියලා එහෙම දෙයක් නැහැ. ඉතින් තමන්ගේ ඒක කැමැත්තක්. මෙහෙම පියවරත් එක්ක කරාම හරි ලේසි වෙනවා හදා ගන්න. එකෙන් ಗುಣ වෙනවා කියන දරුව ඒකමයි. ඒතර මෙයා මෙතන x ගේ පළවෙනි බලයම තමයි. ಗುಣ කිරීම y ගේ මොකද එකෙන් ಗುಣ වෙන එකක් ලියන්න ඕනේ නැහනේ. මෙයා එකෙන් ಗುಣ වුණාම මේකම තමයි එන්නේ. y ගේ 6යි y ගේ 5යි ಗುಣ කිරීමේදී පා සමාන මේ දෙන්න එකතු වෙනවා. ඔන්න 6යි 5යි මම එකතු කරගත්තා 11. දැන් ඒ වගේම ඉර යට y ගේ 14යි y ගේ 4යි එකතු කරලා ලියනවා. y ගේ 14යි y ගේ 4යි y ගේ 18යි. එතන x ගේ ඍණ දෙකක් තියෙනවනේ. ඒක උඩට දාමු. ඔන්න ආව x ගේ ඍණ දෙක උඩට x ගේ ධන 2යි කියලා. x ගේ ධන 2යි. x ගේ ඍණ දෙක උඩට ආව x ගේ ධන 2යි. හරි. ඊට පස්සේ මේ x ගේ පළවෙනි බලය x ගේ දෙවෙනි බලය මේ දෙන්න සුළු වෙනවා. ගුණ කිරීමේදී පා සමානයි නේද 1යි 2යි 3යි x ගේ 3 වෙනි බලයේ ඉර උඩ ඊළඟට ගුණ කිරීම y ගේ 11න් 18ක් අඩු කරනවා 11න් 18ක් අඩු වුණා කියන්නේ ඍණ 7යි මෙයාගේ මෙයා අඩු වුණා ඍණ 7යි ඒ කියන්නේ දර උත්තරේ x ගේ 3 වෙනි බලය බෙදීම y ගේ ඍණ 7 ඍණ දර්ශක යන්නේ ක්‍රියාවට දැම්ම ගමන් ධන දර්ශක y ගේ 7 වෙනි බලය මෙන්න x ගේ 3 වෙනි බලය බෙදීම y ගේ 7 වෙනි බලය කොහොමද මේ උත්තරේ ගත්ත ළමයි අතුසන් තනියම සර් උත්තර මේ x ගේ පළවෙනි බලය x ගේ ඍණ දෙවෙනි බලයෙන් බෙදුවට පස්සේ ඍණ දෙකෙන් එකක් අඩු වුණාට පස්සේ මේ ඍණ දෙකෙන් ධන එකක් අඩු වුණාට පස්සේ ඍණ එකයි නේ එතකොට ඒ ඍණ එක යට එතකොට ඒ ඍණයේ යට ඒ යට තියෙන ඍණයේ උඩට ගෙනියනවනේ එතකොට x ගේ පළවෙනි බලයනේ කොතනද නැහ දෙවෙනි පේළියේ දැන් මෙතන තියෙනනේ x ගේ පළවෙනි බලය වෙදී මේකද ඍණ දෙවෙනි බලය කියන්නේ ඔව් මේක ඉර උඩට ගියාම x ගේ දෙවෙනි බලය මේ තියෙන්නේ සේදුර මේ යට තියෙදි හදුවොත් ඍණ දෙකෙන් එකක් අඩු කරාම ධන එකක් කරන්න පුළුවන් අහගන්න ඔය විදියට අනේ මම ඒ විදියට තව විදියකට හදලා පෙන්නන්න මෙතනින් එහාට මම තව විදියකට හදනවා හරි දෙන්දරුව මේ මුලින්ම අපි මෙතන උඩ පුළුවන් ඒවා සුදු කරගමු යටක් පුළුවන් ඒවා සුදු කරගන්න. උඩ අපිට පුළුවන් වෙන්නේ x ගේ පළවෙනි බලයේ ಗುಣ කිරීම y ගේ 6යි 5යි 11යි කොහොම ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඉර යට y ගේ 14යි y ගේ 4යි y ගේ ඔක්කොම 18ක් තියෙනවා. ಗುಣ කිරීම x ගේ ඍණ දෙක හැමමම තියෙන්නේ නැහැ. ගැටුවක් නැහැ. දැන් මෙයාගේ මෙයාව අඩු කරමු දැන්. ඒ කියන්නේ පාල් සමානයි වා x ගේ එකෙන් x ගේ ඍණ දෙකක් අඩු කරනවා. ඒතර මෙයාගෙන් මෙයාට අඩු වෙන්නේ උඩින් යටනේ. මෙයාගෙන් මෙයා අඩු කරද්දී ලියන්නේ ඉර උඩ. ඒතර ඉර උඩ
එකෙන් අඩු කරනවා ඍණ දෙකක් ඍණයි ඍණයි ධනයි එක ධන දෙක එකයි දෙකයි තුනයි එක ඍණ දෙකෙන් එකක් අඩු කරමු හරිද ඔන්න බලන් ඉන්නකෝ මෙයාගෙන් තමයි එකෙන් තමයි ඍණ දෙකක් අඩු වෙන්නේ එක අඩු කිරීම ඍණ දෙක ඍණයි ඍණයි ධනයි එක ධන දෙක x ගේ තුන්වෙනි බලය ගුණ කිරීම y ගේ 11න් 18ක් අඩු කරනවා 11 ඍණ 18 සමානයි ඍණ 7යි y ගේ ඍණ 7යි එක්කනේ x ඍණ දෙකෙන් බලය කිරීම y ගේ 7වෙනි බලය ඍණ දෙකෙන් එකක් අඩු කරන්න බැරිද ඍණ දෙකෙන් එකක් අඩු කරොත් ලියන වෙන්නේ ඉර යටනේ ඊළවසේ ඉන ඉර උඩට ඔව් ඒ ඊළවසේ ආය උඩට ගේන්න ඕනේ ඒ කරදරයක් උඩට එන්නේ මේ හදපු ක්‍රමය හොඳයි මම මේ මුලින්ම මේ ක්‍රමය හැදුවේ ඍණ දර්ශක තියෙන ඒවා ධන දර්ශක කරගෙන ඒ මහ දන ක්‍රමෙත් හොඳයි මේ ක්‍රමෙත් ගැටලුවක් නැහැ පුළුවන් නම් හරි සර් ඉතින් අර ඍණ දෙකෙන් ගත්තොත් මේ උඩින් යට අඩු කරන්න පුරු වෙන්න හොඳයි උඩින් යට අඩු කරන්න ඒක තමයි නිවැරදි සිද්ධාන්තය ලවයේ දර්ශකෙන් හරයේ දර්ශකේ අඩු කිරීම තමයි නිවැරදි සිද්ධාන්තය හරයේ දර්ශකෙන් ලවයේ දර්ශක අඩු කිරීම එහෙම සිද්ධාන්තයක් නැහැ එහෙම අඩු කරන්න පුළුවන් අඩු කරොත් ලියන්න ඉරයට ඒක වැරදි දෙයක් අපි කරන්නේ එහෙම සිද්ධාන්තයක් නැති දෙයක් මේ ගන්නවට හරි සිද්ධාන්තය තමයි ලියට අඩු කිරීම ඍණ දෙකෙන් එක අඩු කරනවා සර් හර ක්‍රමයේ ලේසිනේ ඔව් මේක තමයි ලේසි සර් ඍණ දෙකෙන් එකක් අඩු කරලා පස්සේ ඍණ එකයිනේ මේ ඍණ එකේ අඩු කරන්න එපා කියලා දැන් කිව්වනේ මට මේ ගාන වැරදුනා ටිකක් බලන්න දෙන වැරදිච්ච දැන ඊළඟ ගානින් දැන් අර විදිහට හදන්න එකක් අඩු කරාම ඒක තමයි මෙන්නේ අර ලේසියෙන් කරන්න තියෙන දේ මූ කරන්නේම අනිත් පැත්තට කරලා අනාගන්නේ ටිකක් මේ බලන්න ඍණ දෙකෙන් එකක් අඩු කරලා පස්සේ ඍණ එකයි කොහොමද කට්ටට කෝල් එකක් දාලා අහගන්නින්ම මේ ඍණ දෙක ඉරට අනේද ඇයිද ලේසියෙන් කරන්න පුළුවන් නේද දරුවෝ මේක ඍණ දෙකෙන් එකක් අඩු කරා කියන්නේ ඍණ තුනයි ඒතර ලියන්න ඕනේ x ගේ මේ ඉර යට ලියෙන්නේ හරිද එතන 1 යට x ගේ ඍණ තුන ඔන්නඔහම ලියනවා අනිත් ළමයට ඕක ගැටපැටල වෙනවා ඊට පස්සේ මෙයාගෙන් මෙයා අඩු කරාම ඍණ දෙක 1 ඍණ තුන ලියන්නේ ඉර යටයි මෙයාගෙන් අඩු කරා මෙයා උඩ ගියාම x ගේ තුනක් ෂෝකෙට දෙනවා ඒකත් ලේසි සර් කියන්නේ බෑ ලේසි ඕක පටලවා ගන්න සමහර ළමයි ඒකයි මම කියන්නේ එක ක්‍රමයකට කරන්න ක්‍රම දෙක තුන පටලවා ගත්තම මේ අනිත් ළමයිට ඒ කියන්නේ මේ හැමෝටම මේක එක වගේ තේරුම් ගන්න බැහැනේ ඒ නිසා හැමෝම එක විදියක් කරමු මේ අර යටින් උඩ අඩු කරන්න යන්න එපා ඒකටත් මමත් වැඩි ආසනේ මොකද ඒක සිද්ධාන්තයක් නෙමෙයි එහෙම තීරිය එකක් නැහැ හරිද මම එහෙම කිව්වේ එහෙම කරන්න පුළුවන් නිසා නමුත් එහෙම තීරිය එකක් නැහැ ඒ නිසා නැති තීරි දාලා නිකන් අඩු කරගන්න යන්න එපා ලකුණු එහෙම කරන්න පුළුවන් උත්තරේ හරි තේරේ හරියටම හරි සිද්ධාන්තයනේ හරි හරි ඊළඟ ඊළඟ හරි ඊළඟ ගන්න රෝමිලක්කම් 7 ඒගේ 5 ගුණ කිරීම බීගේ ඍණ දෙකේ ඍණ දෙවෙනි බලය ගුණ කිරීම ඒගේ ඍණ 3 ගුණ කිරීම b ගේ 6 එයාගේ ඝණය සර් ඝණ වැඩි සේවද තියෙනවා මොකද අනනස a ගේ ඍණ 4 ගුණ කිරීම b ගේ 7 තුන්වෙනි බලේ a ගේ 5 ගුණ කිරීම b ගේ ඍණ 3යි අපි හදන්නද? හරි හදනවා දැන්. ඒගේ පහ ගුණ කිරීම B ගේ ඍණ දෙවරක් ඍණ දෙක ධන 4යි ගුණ කිරීම A ගේ ඍණ 3 ගුණ කිරීම B ගේ 6 වරක් 3 6 12 18යි A ගේ ඍණ 4 ගුණ කිරීම B ගේ 7 වරක් 3 7 14 21යි
गुणकिरीम एगे पहा गुणकिरीम बीगे ऋण तुन ඔන්න මුලින්ම කරේ බලයක බලය තිබිච්ච ඒවා බලයක බලය දාලා අයින් කරගත්තා. හරි. දැන් ඍණ දර්ශක ටික ධන දර්ශක කරගත්තා නම් පහසුයි. ඒකට ධන ඍණ පටලැවෙන්නේ නැහැ නේ. නැත්තම් ධන ඍණ ළමයකට පටලැවෙන්න පුළුවන්. හරි. නම් හොඳම දේ තමයි මෙන්න මේ ඍණ දර්ශක තියෙන සෙට් එක උඩ යට මාරු කරගන්න. මම මේ රවුම් කරන්නේ ඍණය පැටලෙන්නේ නැහැ සර්. ඔව් නැත්තම් අර ඍණ අඩු කරන්න ගියාම ඍණ අඩු කරන්න ගියාම ඕගොල්ලන්ට පැටලෙන්න පුළුවන්. ඒ කියන්නේ මේක මෙහෙමයි. මේ දක්ෂ ළමයින්ට නම් මේක පැටලෙන්නේ නැහැ. හැමෝටම මේක එක වගේ තියෙන්නේ නැහැ. ඒ නිසා මම හැමෝටම හරියන්න නිතරන්නේ මේ පන්තිය. ඒ නිසා දරුවෝ මේ ඍණ දර්ශක ටික අපි උඩ යට මාරු කරගන්න. හරි? ඒක තමයි එහෙම ලේසි කරගත්ත. මෙහෙම නැත්තම් පැටලෙන්න පුළුවන්. වරදින්න පුළුවන්. හරි. එතකොට මේ උඩ මේව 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 හැමමයි. මේව හැමම තියාගන්න. ඒකේ පහ ගුණ කිරීම බීගේ හතර ආ පද මාරු කරගත්තර ගැටුවක් නැහැ. මෙයා ඉස්සරහ ලියාගත්තර ගැටුවක් නැහැ. මම බීගේ 18 ඊළඟට ලියාගත්තා. මෙයා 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 ලියාගත්තා. ඊළඟට මේ දෙන්නත් මම ලියා ගන්නවා පහනේ. බීගේ 21 ගුණ කිරීම ඒකේ පහ කියලා. හරිද? ඒතර මේ තියෙන ඒවා හැමම මම ලියාගත්තා මේ. ඒකේ පහ බීගේ හතර බීගේ 18 බීගේ 21 ඒකේ පහ එහෙම ලියාගත්තා. දැන් මෙන්න මෙයා නිරේ අඩට දාන්න ඕන. මෙයා එනවා පහලට. ඒ කියන්නේ ඔන්න ಗುಣ කිරීම ඒකේ ධන 3ක් වුණා. දැක්කනි? මෙයා පහලට ආව ඒකේ ධන 3යි. මෙයාත් උඩ ලියන්න දැන්. එහෙනම් ಗುಣ කිරීම ඒකේ 4 ಗುಣ කිරීම බීගේ 3. ඔන්න විදිහට කරන්න. මෙයාත් උඩ ඍණ දර්ශක නැහැ දැන් ධන දර්ශක. හරිද? දැන් පාද සමාන ඒවා ಗುಣ කිරීමේදී පා සමාන දර්ශක එකතු වෙනවනේ. එතකොට ඒගේ 5 ඒගේ 4 ආ මේ දෙන්න එකතු කරගන්න. Bගේ 4 Bගේ 18 Bගේ 3. මේ තුන් දෙනත් එකතු කරගන්න. ඉර යටත් එහෙමයි. ඉර යටත් ඒ විදිහටම ඒගේ 5යි 4යි ඒගේ 9ය ගුණ කිරීම Bගේ 18යි 4යි 3යි 18 19 20 21 22 23 24 25 Bගේ 25ක් එන්න ඇති. ඊළඟට ඉර යට අවසනාවා. ඔව් ඉර යට මෙතන ඒගේ 5යි ඒගේ 3යි ඒගේ 5යි 3යි 8යිනේ ගුණ කිරීම b ගේ 21ක් වුණා. හරි. a ගේ 9ය b ගේ 25 ඉර යට a ගේ 8 b ගේ 21. දැන් බෙදීමේදී පා සමාන දර්ශක අපතල ගන්න. මෙයාගේ මෙයා අඩු කරන්න. උඩින් යට ලවයේ දර්ශකෙන් හරේ දර්ශකය. අඩු කරලා ලියන්නේ ඉර උඩ. ලියන්නේ ඉර උඩ හොඳ. 9න් 8ක් අඩු කරා a ගේ පළවෙනි ගණය. ගුණ කිරීම b ගේ 25න් b ගේ 21ක් අඩු කරා 25න් 21ක් 4යි. ඒතර ඕකම අපිට ලියන්න පුළුවන්. A B ගේ 4 වෙනි බලය. ඔන්න මොකද ලියන්න පුළුවන්. A ගේ පළවෙනි බලය කියන්නේ A B ගේ 4 වෙනි බලය ගුණ කිරීම ඕනේ නැහැ. නිමු උත්තරේ ඒකද සර්? ඔව්. මේක ගන්න පුළුවන්. නීති ටික මතක තියාගන්න ඕනේ. ඔව් මේ සෙට් එක මතක තියෙන්න ඕනේ. මෙච්චරයි තියෙන්නේ. මෙච්චරයි තියෙන්නේ. ඔය නීති ටික ඔළුවේ තියාගත්තා නම් මේ ගණන් හදන්න පුළුවන් සුසුස්කාර. ඔන්න දැන් පේනවනේ පිටිය ගහගන්න දෙයක් තියෙනවා. මොකද්ද? ඒ ටික ආපහු ගෙල් දෙනවද? නීති ටිකද? ඔව්. නීති ටිකද? අය. ඔව් ඔව්. ආ. මෙන්න. මේ දරුව වරහන් දාලා මෙහෙම දර්ශකයේ තිබුණා මේ දර්ශකය අපිට දෙන්නට දෙන්න පුළුවන්. ඒගේ එන්ට ගුණ කිරීම බීගේ හරිද? එතකොට ඒ කියන්නේ ගුණිතයක බලයක් බලවල ගුණිතයක්. ඕකම අනිත් පැත්ත බෙදීමටත් ගැලපෙනවා. බෙදීමක බලයක් බලවල බෙදීමක්. ඒ කියන්නේ බෙදීම මෙතන බෙදීම තිබ්බත් ඒ විදිහම ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ගුණ කිරීමේදී පාද සමාන නම් දර්ශක එකතු වෙනවා. ගුණ කිරීමේදී පාද සමාන නම්
දර්ශක එකතු වෙනවා බෙදීමේදී පාද සමාන නම් අහගෙන අහගෙන බෙදීමේදී පාද සමාන නම් ලවයේ දර්ශකයෙන් හරයේ දර්ශකේ අඩු වෙනවා ලියන්නේ කොහෙද ලවයේ ඉර උඩ ලියන්නේ ලවයේ දර්ශකයෙන් හරයේ දර්ශකේ අඩු වෙනවා ලියන්නේ ලවයේ ඉර උඩ ඒක පල්ලි හැල්ලුවත් කමක් නැහැ නේ ඒක වැරදි එහෙමනම් මෙයාගෙන් මේ අමතු එක වැරදි කියලා එහෙම කරන්න පුළුවන් හරියට එන උත්තරේ එතකොට මෙයාගෙන් මෙයා තමයි අඩු වෙන්නේ හරිද එහෙමයි කියන්නේ එතකොට ඉවයට නෑ නෑ මම කිව්වේ සමාන ලකුණ පල්ලෙහාට දාලා මේ එම්රිනෙන් කියලා ලිව්වට කමක් නැහැ නේ කියලා සමාන ලකුණ අර මේක මේක පේලියට දිගර ලියාගෙන යන්න නැතුව පහළට පහළ ලියාගෙන යන්න ආ ඒක කමන්නේ ඒක කමන්නේ හරි ඔන්න ඒක එන් ගෙන් එන් අඩු කරා ඒක එම්රිනෙන් ඒකේ රිනේම් ඒකේ රින දර්ශකයක් රින දර්ශක දන දර්ශක කිරීමේදී පරස්පරය ගන්නවා ඒ කියන්නේ මෙයා උඩ තිබ්බනම් යටට දානවා යට තිබ්බනම් උඩට දානවා බලයක බලයක් ලෙස ඇති විට බල දෙක ගුණ කරනවා ඕනෑම සංඛ්‍යාවක බිඳුවෙනි බලයක් දැක්කොත් එද දෙකක් ගන්නවා එච්චරයි ඒක මේ මකන්නේ පසර හොඳේ ඕක තියෙන අරම මම ඒක තමයි ඒක තියෙන අරම මොකද මේ අම් හදිසිය තමතක මතක් කරලා පෙන්නන්න පුළුවන් ඒ ටිකක් විත්ති නම් මතක තියාගන්න ඕනද මේ මේ ගුණිත එක බලය බලයක ගුණිත නම් මතක තියාගන්න ඕන නම් මතක තියෙන්න ඕනේ කරන ක්‍රමයේ ඔළුවේ තියනන් එච්චරයි හරිද කරන ක්‍රමයේ ඔළුවේ තියාගන්න එතකොට මේ ඕනම ගානක් හදාගන්න පුළුවන් ওই ටික බිත්තිය ගහලා දකලා දකලාම තමයි මතක තියාගන්නේ නැතුව කටපාඩම් කරලා මතක තියන්න හම්බෙන්නේ නැහැ ගණන් හදන්නත් ඕනේ ඒ වගේම ගණන් හදලා හදලා රොප්පුරුත් වෙනවද දැන් ඔය ඔය ටියුට් එක ඉවර වෙද්දී ওই ටික නිකම්ම මතකයි ඔයගොල්ලෝ මොන බලන්න ඕලම ලඝු ගණකයේ කියන පාඩම දින්නේ ඕද ඔව් හරි ये मुझे गुणकिरी वाई गिरी बाले गुणकिरी वाई गिरी बाले तो गान में गान हद बुला मैं रोमिला का हाथ इधर लामा यात्रों सर ने अंगे दूर हरे सही ना उत्तरी क्या ना भाई हाथ दे हरे बाल एक्स के बिंदु ने बाले एक काई गुना की रीम है भाई के रीना देखे हम मली आ गया था गुना की रीम है भाई के रीना पास सारा तूने पहला भाई रीना रीना ही दाना है भाई के रीना तुम वारा रीना देखा दाना हाया है y ගේ ඍණ දෙවෙනි බලේ ගුණකිරීම y වර්ගය මේක නම් හරිෂෝක් අපිට මේ දෙන කපලා දාන්න පුළුවන් y ගේ ඍණ දෙකයි ධන දෙකයි දෙකෙන් දෙකක් අඩු වෙලා y ගේ බිඳුවයි බින් y ගේ බිඳුවයි කියන්නේ 1යි ඒ කියන්නේ මේ දෙක ෂෝක් එකට කපලා දාන්න පුළුවන් කපලා දැම්මේ නැත්නම් කමන්නේ කොහොම හරි ඔන්නම් 15ෙන් දෙකක් මෙතන අඩු කර ගන්නත් පුළුවන් එයි 15 ධන ඍණ දෙකනේ එහෙනම් 15ෙන් දෙකක් අඩු වෙනවා 15ෙන් දෙකක් අඩු වුණාම 13 බෙදීම y ගේ 6 මම දැන් 13ෙන් 6ක් අඩු වෙනවා y ගේ 13ෙන් 6ක් ගියා 7යි y ගේ 7ෙන් බලන්න ඔබන් මේ උත්තරය ගත්ත ළමයි y ගේ 7යි හරි දැන් ඕන තරම් ඕගොල්ලෝ ඕන ක්‍රමයකට හදන්න දරුවෝ උත්තරේ හරියනවා හරියට දර්ශක නීතිනික දැම්මනම් හරි දැන් ඉතින් ගණන් ටික හදාගෙන හදාගෙන යන්න. රෝමි ලකන් නමය. පීගේ ඍණ 4 ගුණ කිරීම q වර්ග. ඔය තුන්වෙනි ගණන් පටන් ගන්න පුළුවන්. අගේ සොයන්න ඕනේ හොඳේ. ඒ කියන්නේ දර්ශක නීති දාලා ඊට පස්සේ තමයි අගේ සොයන්නේ. මුලින්ම දර්ශක නීති වැටෙන්න ඕන. තුන්වෙනි මේ දෙවෙනි ගාන ඉවර ළමයි තුන්වෙනි ගාන පටන් ගන්න. ගුණ කිරීම p ගේ ඍණ 6 ඍණ 2 ගුණ කිරීම q ගේ ඍණ 3 වෙනි බලය. බෙදීම p ගේ ඍණ 2 q ගේ 4 වෙනි බලය ඍණ 3 වෙනි බලය
मुलीम बल एक बल दाम पीगे ऋण हतर गुण किरीम क्यू वर्ग गुण किरीम पीगे हाय वरत देख दो हाय धन दो गुण किरीम क्यू गे ऋण तुम पी ऋण देख गुण किरीम क्यू गे हतर वरत तुन दो हाय ऋण दो गुण किरीम पीगे हतर नि बल क्यू गे ऋण पास नि बल දැන් ඍණ දර්ශක 3 නේ උඩ 8 ටයි මාර්ක් කරගන්න. ඍණ දර්ශක 3 නේ උඩ 8 ටයි මාර්ක් කරගත්තම ලේසි. මෙයා යටට යනවා. මෙයාත් යටට යනවා. මෙයා උඩට එනවා. මෙයාත් උඩට යනවා. මෙයාත් උඩට යනවා. මම මේ රවුම් කරන්නේ ඕගොල්ලන්ට හොඳට පේන්න ඕන නිසා. එහෙම නැතුව රවුම් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරි මෙතන ඉන්නවා කියු වර්ග ඔව් අපිට මේ p ඍණ 6 ගුණ කිරීම ඍණ 2 යටට යවන්න පුළුවන් උඩම තියෙන ඍණ දර්ශක යට යවන්න ඍණ දර්ශක අර ගුණ කරන්න තියෙන ඒවා යටට යවන්න එපා ඒවා යටට යවන්න ඍණ දර්ශක තියෙනේ විතරයි ඍණ දර්ශක ධන දර්ශක කරද්දී පරස්පරය ගන්නවා දර්ශක නීතිරික දාන්න වෙන මුකුත් දාන්න යන්න එපා හරිද ඔන්න දර්ශක නීති සෙට් එක ඔය ටිකෙන් අර වෙන මුකුත් දාන්න යන්න මොකද වෙන්නේ अरे उन मेदे ने उड़ लिया गत्ता मैं आ की रेटा माई मेदे ने पहाड़ टेने वाला गुनाकीरी में पी के हाथर गुनाकीरी में क्यों के तूने मैं तुम देना उड़ टेने वाला पी के देखकर गुनाकीरी में क्यों के दोला है गुनाकीरी में क्यों के पाहा कौन है ඉන්න දෙන්න පහලට ආවා මේ ඉන්න තුන්දෙන උඩට ගියා ධනය හැමම ඉන්නවා හරි දැන් පාද සමානයව සුරු කරගන්න මෙතන p ගේ 12යි p ගේ 2යි 12යි 2යි 14යි p ගේ 14 ණි බලය ගුණ කිරීම q ගේ 2යි 12යි 14යි 5යි 19යි ඉරයට ठीक है हतराई हतराई अटाई गुण क्रिय में क्यू के तुनाई अरे देंग दाह हतरें अतः अड़ करा ठीक है हायाई गुण क्रिय में क्यू के दाहन में तुना कड़ करा दास है आई उन्ना उत्तरे ओ कमलियान पुलाम ठीक है हायर गुण क्रिय में लापू माइंड कर ला क्यू के दास है ठीक है हायर नहीं बाले क्यू के दास है नहीं बाले ඉතින් ලකුණු නැතත් ගැටුවක් නැහැ. තිබුණත් ප්‍රශ්නයක් නැහැ. ඔබලන් මේ දෙකෙන් එකක් තියන ළමයි. හරි. තාම මේව තේරුම් නැති කවුරු හරි ඉන්නවද? ටික ටික හරි යාගෙන. තේරුම් නැති නේ ගන්න හදාගන්න තියව වෙලාවක් යනවා නේ මීටර් වෙන්නේ. ප්‍රැක්ටිස් කරනවා ප්‍රැක්ටිස් කරනවා. රෑම් එක මදි ගතියක්ද? ආ. හරිද? ඕක ටිකක් වැඩ කරනකොට හරියනවා. මේ මේක මේකින් අපිට ඔය වෙන දර්ශක පහලට දාන්න නැතුවත් හදන්න තිබුණා. හරිනේ? මේව කොහොමම සුළු කරගන්න පුළුවන්. මේව මෙහෙමම සුළු කරගන්න පුළුවන්. එහෙමත් කරන්න තමයි. අනේ පටලවන්න පස්සේ. ආ? මේ මේ ටිකක් නැති කරන්න එපා. ඒක තමයි. හොඳයි. හරි හරි හරි. ද ඔව් මිනි ගන්න හදන්නද ඔව් හදන්න තුමි ගන්න හදන්න හරි මේ සමහර ළමයි ඉල්ලනවා මේ ඔය උඩ තියෙන විදිහට කොහොමද සුදු කරන්න කියලා ඒ කියන්නේ මෙහෙමයි ඔය ඍණ දර්ශක දාලා මෙහෙම පහලට දාලා ධන දර්ශක කරගන්න නැතුව වුණත් මේක හදන්න පුළුවන් මෙන්න මෙහෙමයි ඒතර බලන්න පාද සමානය මේ p ගේ 12යි p ගේ ඍණ 4යි නේ මොකද මේ දෙන්න සුදු වෙනවා 12න් 4ක් අඩු වුණාම මේ දෙන්න උඩ කිරීමේදී පාද සමාන දර්ශක එකතු වෙනවා 12න් 4ක් අඩු වෙන්න තියෙන්නේ ඍණ 4යි 12න් 4ක් ගියා p ගේ 8 ගුණ කිරීම q ගේ මෙතන q ගේ 2 මෙතන q ගේ ඍණ 3 2 ඍණ 3 කීයද 2 ඍණ 3 ඍණ 1 ඍණ 1 දැන් මෙතනත් බලන්නකෝ මේ විදිහට මෙන්න p p ගේ ඍණ 2යි p ගේ 4යි p ගේ ඍණ 2යි p ගේ 4යි සුළු නාම කීයද p ගේ 2යි p ගේ වර්ගයයි ආ q ගේ ඍණ 12යි q ගේ ඍණ 5යි සුළු නාම කීයද
क्यूगे रीना दाह है क्यूगे रीना दाह है रीना दाह है हरे ओना दें ओना दें कमाने में दें ओना रीना दर्शक दाना दर्शक करेगा तो दें आप शुरू करेंगे मारने मोन अरे खादा नहीं लगान कैमर्ट वीडियो का खादा ना कैमर्ट वीडियो का एक्स की बिंदु है ना कि रीमा वाई की रीना तुम्हारा ना कि रीमा एक्स की हाथरे रीना तुम्हें नहीं बाले यार इलाने y वर्ग है मतलब गाना है मुनकिरीम x की ऋण हतर मुनकिरीम y की बिंदु मूलिम बलय का बलय डालिन बलय का बलयई x की बिंदुई आय දෙකම එක සැරේ කරගමු මේ දෙකම එක සැරේ කරගන්න පුළුවන් බලය එක බලයයි බිඳුව තියෙන තැන් වලට එක දාලා x के बिंदु एकाई गुना की रीम है, y के ऋण तुन गुना की रीम है, x के हतरावारा ऋण तुन ऋण दोड़ा गुना की रीम है y बार बे, x के ऋण हतर गुना की रीम है, y के देवरा तुन हाय गुना की रीम है, x ऋण हतर गुना की रीम है, y बिंदु क्या निकाय इधर आ नहीं अरे और नहीं ना पालेवी नहीं देख रहा है मेरे को से हेमोम बड़ा करने हैं ना होंगे लम्हाई टेक रहा है मेरे से ये लोग देवनी टेक रहे हैं पूरा में ठीक है ना रिनेव रिनाई दानाई उड़ाय तो मारू करन नेतू है रिनेव उड़ाय तो मारू करन नेतू है उड़े हुए उड़े में शुरू करा करना याते हुए याते में शुरू करा करने का लम्हाई प्ले सी एक सामान उन्होंने एक रहा मेरे हिमी तो मेरे का किया ले रहा अरे दर दें एक से बड़ा ना एक से बिंदु बहुत मत दिन वेदन ने x के ऋण 12 ඉන්නවා එහෙනම් බිඳුවයි ඍණ 12යි x ගේ ඍණ 12ම තමයි බිඳුව ඍණ 12ක් ඉක්ුණා කියන්නේ x ගේ ඍණ 12ම එක දාන්නත් පුළුවන් නේ ඔව් ඊළඟට ගුණ කිරීම මේ දෙන්න y ගේ
එන තුනයි y ගේ ධන දෙකයි එන තුනයි ධන දෙකයි කියමු මෙන්න එකයි මෙන්න එකයි හරි ආ දැන් ඉර යට x ගේ ඍණ 4යි x ගේ ඍණ 4යි කියද x ගේ ඍණ 8යි ඍණ 8යි ගුණ කිරීම y ගේ 6යි 0.6යි හරි ඔන්න දැක්කනේ සුරුණා දරස් ගාලා දැන් කමන්නේ පැය වෙන එක එකතු කරාද දැන් කමන්නේ ඇරිට දර්ශක තියෙනේ උඩයට මාරු කරගත්තා. දුරු ටිකයිනේ කොහොම තියෙද්දුනත් සුළු කරන්න පුළුවන්. හැබැයි මෙහෙම තියෙද්දි සුළු කරන්න යන්න පවුව කැඩලා වෙන්න පුළුවන්. මොකද පුතේ ඍණ 12න් අඩු වෙන්න ඕන ඍණ 8ක්. ඍණ 12 අඩු කිරීම ඍණ 8නේ. ඒක ඍණයි ඍණයි ආයි ධන කරන්න ඕනේ. වඩා හොඳයි මේ වෙලාවේදී ඍණ දර්ශක පහළට දාලා මේ ඍණ දර්ශක උඩයට මාරු කරගන්න. මෙයා පහළට දැන් ඉතින් අරකමනේ. ඔව් එහෙම කරගත්තා නම් හොඳයි. නැත්නම් මෙන්න මෙහෙම මේ බලන්න මම ක්‍රම දෙකම හදන්න. ඔන්න බලන්න මේ එක ක්‍රමයක් මෙයාව මෙයාව දෙන්නම පහළට දාලා මෙයා තමයි උඩට ගන්න හරි එයි මෙයා නිරලසනේ එයා උඩට ගියා x ගේ 8 මේ දෙන්න පහළ වෙනවා ඒතර මෙතන ඉන්නෝ y ගේ 6 තව ඉනෝ x ගේ 12යි y ගේ 1යි කියලා ඔන්නෝම එනෝ මේ දෙන්න පහළට ගාවා මෙයා උඩට ගියා මට වැරදුනා පොඩ්ඩක් මෙතන x ගේ 8 එහෙම හොඳයි සර් මේ දෙන්න ඔන්න පහලට ආවා දැන් මෙතන ඉර යට ගත්තොත් y ගේ 6යි 1යි y ගේ 7යි ඔක්කොම y ගේ 7යි දැන් මම x ගේ 8න් 12ක් අඩු කරනවා x ගේ 8න් 12ක් අඩු කරා කියන්නේ ඍණ 4යි මෙයාගෙන් මෙයාව තමයි අඩු කරේ උඩින් යට ලවයේ දර්ශකෙන් හරයේ දර්ශකෙන් ඒක 8න් 12ක් අඩු කරාම ඍණ 4යි කියන්නේ ඉර උඩ. උඩින් යට මේ අඩු කරන්නේ ඒතර කියන්නේ ඉර උඩ. නමුත් කොහොම අපි තියාගන්නේ ඍණ දර්ශක? එයා ධන දර්ශකයක් කරන නිසා න්යා ඉර යට දානවා. ඒක දෙදීම x ගේ 4 වෙනි බලය y ගේ 7 වෙනි බලය. ඔන්න ඕක තමයි අවසානින් දෙන උත්තරය. ඒක දෙදීම x ගේ 4 වෙනි බලය y ගේ 7 වෙනි බලය. හරි. ඔන්න ඒක විදියා. සර් මේ y ගේ එකක් කොහෙන්ද එවිල දින? y ගේ බිඳුවනේ දින. ආ නෑ බින්දුවට ගේකවත් පුළුවන්. මේ මෙතන තියෙන මේ. ආ ඒකනේ. හරිද? අවධානයෙන් ඉන්න. හරි මං අනිත් විදිහට හදන්නම්. අනිත් විදිහට හැදුවොත් දරුවෝ නන්න මේ මේ පේළිය ගන්න ඕනේ. මේ මේ පේළිය ඉදලා ඍණ 12න් අඩු වෙන්න ඕන ඍණ 8ක්. එතකොට x ගේ ඍණ 12න් ඍණ 8ක් අඩු කරන්න ඕන. ඍණ 12න් අඩු කරනවා ඍණ 8ක්. ඔන්න කොහොම ලියාගන්නේ හොඳේ මෙයාගෙන් මෙයාව අඩු වෙනවා බෙදීමේදී පා සමානන් දර්ශක මෙයාගෙන් මෙයාව අඩු වෙනවා ඍණ 12 ඍණයි ඍණයි ධන 8 ඍණ 12 ධන 8 ඍණ 4යි එහෙනම් ඉර උඩ ඍණ 4 ගුණ කිරීම y ගේ මෙයාගෙන් මෙයාව දැන් අඩු කරනවා ඍණයකින් 6ක් ඍණයකින් අඩු වෙනවා 6ක් ධන 6ක් ඔන්න ඍණයක අඩු කිරීම 6 ඍණයක ඍණ 6 ඍණ 7 එහෙනම් y ගේ ඍණ 7 නොමා දැන් කොහොම අඩු කරන්න කියලා පැටලෙනවනේ ඔව් ඍණ දර්ශක යාවේ දැන් ඉරියට දාන එකක් වෙන්නේ අඩු කරන්න x ගේ 4 ගුණ කිරීම y ගේ 7 ඒ කියන්නේ මෙයානේ උත්තරේ මේ මොන ක්‍රමේද ලේසි මේ මේ ක්‍රමේද ඉතින් මුලින් කියලා දීපු එකද දැන් කියලා දීපු එකද මුලින් කියලා දීපු විදිහට හදන්න සර් දෙවනි ක්‍රමේ මොන ඕක තමයි ලේසි කරන්නේ මොකද්ද මාරු කරන එක හරි මාරු කරන ලා තමයි හරියට දෙවනි ක්‍රමේ කරන්න කිලස අඩු කරන්න කොට එහෙම පැටලෙනවනේ ආ හරි ඒක කමක් නැහැ ඔක කැමතිද සමන්ත කැමති ක්‍රමයකට ගන්න අවසාන එක උත්තරෙ ඉන්නේ කැමති විදිහකට හදන්න අවසාන එක උත්තරෙ ඉන්නේ x ගේ 4 වෙනි බලය ගුණ කිරීම ඍණ 3 චුට්ටක් කියන්නකෝ මේ යට දවහම කොහොමද වෙන්නේ ඍණ 3 ධන 3 වෙනවද? ඔව්. උඩම. මෙතන 4 වෙනි නෑ ඊට උඩ. මෙහෙ උඩම පිළි ඔන්න ඕක. මෙහෙ ඍණ කරලා ගත්තේ බලයක බලය දාලා. හා මොන වෙන කතාවක් ඇහින්නේ කොහොමද? හරි මේ ඊළඟ ගානට යන්කො. දැන් මේක හරිනේ වැඩි. ආ මේ x ගේ 4 ගුණ කිරීම ඍණ 3 කියන එකේ මේ ඍණ 3 මේ ඕක යටරේ යවුවට පස්සේ ඍණ 3 4 වරක් 3 ඍණ 12යි. Excuse me sir. Oh.
තමයි තුන්වෙනි එක. එතන මේ 6 10 වෙනි බලය දිම්බොස් අපි 6 බලය බලන්න ඕනද? ඔව් අගේ සොයන්න කියලා තියෙනවා 6 වෙනි මේ බලය හොයන්න ඕනේ. අගේ සොයන්න හොයන්න ගියා. ඔව් සුළු කරන්න තිබ්බොත් නම් මේ විදියට අගේ සොයන්න කිව්වොත් අගේ හොයන්න ඕනේ. හරි අපි බලමු. ඒක ලොකු ගානක් වුණොත් අගේ සොයන්න නැතුව ඉන්න. හරිනම් අගේ සොයන්න කියලා ගානක් තියෙද්දි අපි අගය සොයන්නම ඕන. හරිනේ? හරි ඉතින් ගණන් සෙට් එකට යන්න. ප්‍රශ්න අංක 3 රෝම ඉලක්කම් 1 අගය සොයන්න තියෙන්නේ හොඳේ. ප්‍රශ්න අංක 3 තියෙන්නේ අගය සොයන්න. එතකොට අගය ගන්න ඕන. 2 3 වෙනි බලය ගුණ කිරීම 2 5 වෙනි බලය. ආ 2 3යි 5යි එකතු කරා 8යි. 2 8 වෙනි බලය අගය හොයලා කියන්න. 2 8 32යි 64යි 128යි 256යි නේ. ලේසි ක්‍රමයක් නැද්ද මේ බලයන් ටික මතක තියාගන්න. නෑ. ආ මේ නෙමෙයි ඉතින් ඔය ක්‍රමය ඕන. IT කරන ළමයි තරම් ඕව මතක තියෙන්න ඕන. අපිට තමයි මේක කියන්න ඕන. හරිද? 2 4 8 16 32 64 128 256 512 1024 2048 ඔන්න ඔහොම අර RAM එක යනවනේ. අර කන්ට්‍රෝලර් එක අර 22 ගන්න. අන්න ඒක යන විදිහට මතක තියාගන්න පුළුවන්. 22 ගන්න. 1 byte කියලා ගන්න. හරි. එතර සර 3.1 කියන එක මේ එකක් එකයි කියලා ගන්නද? ඔව් ඒක එකයි. ඒක ඉතින් එකයි කියලා ගන්න නැතුව නම් මෙහෙම කරන්න පුළුවන්. 3.4 ගුණ කිරීම 3.0නේ. 4.0යි 4යි. එකයි කියලා ගන්න නැතුව කොහොමද ලියුම් වැඩි කරන්නේ? 4.0 එකතු කරා 4යි. 3.4නේ බලය. 3 3 9 9 3 27 27 3 81. අපි ලක්කම් 3 2 6 වෙනි බලය ගුණ කිරීම 2 3 වෙනි බලය බෙදීම 2 5 වෙනි බලය ගුණ කිරීම 2 4 වෙනි බලය දැන් උඩ මුලින්ම සිදු කරගමු 6යි 3යි 9යි 2 9 වෙනි බලය මෙතන 5යි 4යි ඒත් වෙන්නේ 2 9යි නා 2 9 බෙදීම 2 9 2 බිංදු වෙනි බලය 9 9ක් අඩු වුණා 2 බිංදු වෙනි බලය කියන්නේ 1යි. උත්තරේ 1යි. හරි. 2 බිංදු වෙනි බලය 1යි. දැන් 6 10 වෙනි බලයේද මේ හරි අපි එමු ඉන්න ඉන්න දරුව මේ එදෙන එකක් ඉන්න. රෝම ඉලක්කම් 4 පහේ වර්ගය ගුණ කිරීම පහේ ඝනය ගුණ කිරීම පහේ බිංදුව බෙදීම පහේ 4 වෙනි බලය ගුණ කිරීම පහේ 5 වෙනි බලය හරි ඔක්කොම පහේව තියෙන්නේ 2 3 5 5 බිංදුවයි 5යි මෙතන 4 5 1 3 9යි හරි මෙයාගේ මෙයා වඩු වෙනවා එතකොට පහේ පහෙන් 9ක් අඩුනාම ඍණ 4යි. 5 9ක් අඩුනා ඍණ 4යි. ඒ කියන්නේ 1 බෙදීම 5 4 වෙනි බලය. 1 බෙදීම 5 4 වෙනි බලය කියන්නේ 1 බෙදීම 5 4 වෙනි බලය බලන්න. 5 4ක්. 1යි 2යි 3යි 4යි. වසර 5 25 25 වසර 5 125 125. ඇයි 25? 125. 125 එකයි. වසර 5 25 වසර 5 125 125 වසර 5 125. රෝමිලක්කම් 5 4 ඍණ 3 ගුණ කිරීම 4 වර්ගය ගුණ කිරීම 4 6 වෙනි බලය බෙදීම 4 5 වෙනි බලය ගුණ කිරීම 4 ඍණ 2 හරි මං ඉර උඩ මේ සෙට් එක සුරු කරොත් 6යි 2යි 8යි 8න් 3ක් අඩුනා 5යි 4 5 ඉර යට 5න් 2ක් අඩුනා 4 3යි
හරිනේ 6යි 2යි 8යි 8න් 3ක් අඩු වුණා 5යි 5න් 2ක් අඩු වුණා 3යි දැන් 5න් 3ක් අඩු වෙනවා 4 5න් 3ක් ගියා 4 2යි 4 වර්ගය කියන්නේ 16යි දර්ශකවල මේ ඍණය තියන්නේ නැහැ නේද දර්ශකවල ඍණය තියන්නේ නැහැ නේ ඍණ දර්ශක ධන දර්ශක බවට පත් කරන්න ඕනේ හරි සර් Romi lakang higher. Higher itu tuh nih rina dekat. Guna kiri. Higher rina dekat rina ekar. Guna kiri mah higher di dua. Jadi higher pasien balai guna kiri. Apa rupanya? Higher balai ini balai. गणन सेट की वर्वेज दारू और इतनी निकाम पुलवा मिला है नहीं नहीं ना बनी बालेगी ये सर हाँ गुना का लगान हाय इन्हें तुम बारा इन्हें देखा हाय हाय ऋण देवरा ऋण एक हाय बिंदु हाय पहा उनके लिए महाय हाथरवारा तू न दोला हाय हाय पाले नहीं पाले उधर टिको शुरू कर गया तो हाय ये देखा ही आटाई बिंदु आई आटमाय हाय आटे नहीं पाले पहला टिको शुरू कर गया तो दोला हाय पहाय दाह ताई दाह ताई दें මේ ආගෙ මෙයා අඩු කරලා ලියන්නේ ඉර උඩ හොඳේ 8න් 18ක් අඩු කරාම ඍණ 10යි 6 ඍණ 10 කියන්නේ එක බෙදීම 6 10යි බලේ 6 10 බලේ ඕන පියවර නැතුව අතෙන් දෙපැන්න කමන්නේ මොකද්ද ඔය 6 ඍණ 10 කියන මේක නැතුව එකපාර ඊළඟට කමන්නේ කමන්නේ එතකොට ඉතින් ඔවා මේකෙන් මෙයා අඩු කරලා ගන්න මෙයාගේ මෙයා අඩු කරලා ඉර යට ලියන ඒ ගැටුවක් නැහැ මේ 6 10 ගනි බලේ ඕනයි නේ 6 10ක් ලියලා ගුණ කරන්න කීයක් ආවද 104 කෝටි 66176 කැල් එකේ තියෙනෝනේ එනවා දරුව බර ගාණක් එනවානේ මොකටද සේයින් ගණන් දුන්නේ දැන් 604 ගණන් එන්නේ ඔව් එන්නේ මේකේ ඉන්නකො බලන්න 60 මිලියන 466176ක් එනවා අනේ දෙකන් දෙකියන්නකෝ ආ මං ඉලක්කම් ටික ලියන්න අපිත් හොද එකක් ගන්න ඕනේ 60 මිලියන 466 ඔක්කොම හැල් එකේ ඉරක් නැතුව ඒ 176 මච්චර ගණක් එනවා ඉතින් අගේ සයන්ද ඔය වගේ ගණන් එන්නේ නැහැ හොද ඔච්චර මේ බර සාර ගණන් එන්නේ නැහැ ගුණ කරන්නේ එහෙතරේ පෑය දෙකේ හරි ගණන් දාන්න ආ හරිද ගානක් දුන්නොත් ඉතින් ළමයි ගුණ කර කර ඉඳි. එතකොට ICT වලට ඕන බලයක මේකක් වෙන්න පුළුවන්. ඔව්. ICT වලදී ඕන එකක් තියෙනවා. හරි හරි ඊළඟ කරන්නේ කදාන් හදා බඩ බඩ ගන්න. ප්‍රොමි ලක්කම් 4 10 ඍණ 3 ගුණ කිරීම 10 5 ගුණ කිරීම 10 ඍණ 2 ඍණ 3 වෙනි බලය දෙදීම 10 වර්ගය ඍණ 3 ගුණ කිරීම 10 4 වෙනි බලය ගුණ කිරීම 10 ඍණ 4 ඍණ 3 හරි තනියම හදන්න ඕගොල්ලෝ 10 ඍණ 3 ගුණ කිරීම 10 මොකද්ද උඩේලා දෙන්නු නැත්නම් සාධනෙ අපිට බලන්න නැහැ උත්තරේ සියයි සර් බලන්න බලන්න මම දන්නේ සූත්‍රේ නෑ මම තාම ඉන්න හොදදනවා ඍණ දෙවරක් ඍණ 3 තුන්වරක් දෙක 6යි
දෙවරක් ඍතුන ඍණ 6 10 4 වෙනි බලය 4 වරක් 3 12 ධන 12 ඍණ ඍණයි ධන 12යි හරි දැන් උඩ ටික සුළු කරගත්තොත් 6යි 6යි 5යි 11යි 11 න් 3ක් අඳුරා 100 එකෙන් 100 10යි 8 එතකොට ඉරයට සුළු කරගත්තොත් 12 න් 6ක් කරුණා 6යි 6යි 4යි 10යි දැන් මේ මේක තමයි අර මම ඉස්සෙල්ලා කිව්වේ මෙයාගේ මෙයා වඩු කර තියන ඉරයට කියලා හොඳයි කොහොම හරි කමන්නේ කැමති විදියක් මම ඕන ඉර උඩම ලියන්න මෙයාගේ මෙයා වඩු කරලා 8න් 10ක් අඩු කරාම ලියන්නේ ඉර උඩ 8න් 10ක් අඩු කරා ඍණ 2යි ඒ කියන්නේ 1 බෙදීම 10 වර්ගය 1 බෙදීම 100යි 1 බෙදීම 100යි කියන්නේ මේ උත්තරේ තව සුළු කරන්න පුළුවන් 0.1 0.1 CN එකයි කියලා විතරක් තිබ්බට කමකුත් නැහැ නේ. කමක් නැහැ මේක දෙල දාන්න. අගේස යන්නේ. අගේස යන්න නොතිබ්බනම් සුළු කරන්න විතරක් තිබ්බනම් සුළු කරන්න කිව්වම දර්ශක ආකාරයෙන් කිව්වම ඇති. හරිද? සුළු කර අගේස යන්න. අගේස යන්න කියලා තිබ්බොත් තමයි වාරෙන් අගේස යන්න ඕනේ. සර්, කොහේ මේ 10 ඍණ 2 ගුණ කිරීම ඍණ 3 කියන එකේ මේ ඉර යටට ගියොත් මොකද වෙන්නේ කියලා ටිකක් කියන්න. මොකද්ද? උදින්නේ මේ 10 ඍණ 2 ගුණ කිරීම ඍණ 3යි කියලා. මේක ඉර යටට ගියොත් මොකද්ද වෙන්නේ? මේක මේක ගුණ කරගන්න බලයක බලය දාලා 10 6යි. මේක දැන් ඉරට දැම්ම 10 6යි. එකපාරම ගියවොත් යටට ඒක කොහොමද? එකපාර යවන්න එපා. ඉන්න යවන්න එපා. මොකද්ද වෙන්නේ කියන්න. ඕ. මේ වෙන්නේ ඉතින් මේ මේ ඍණ නැති වෙනවා ඒක විතරයි. එක ඍණක් නැහැ. කවුද මේ මයික් එකක් ඔන් කරගෙන? ඊළඟට රෝම ඉලක්කම් අට ගණන් ටික හදාගෙන යන්න 10 ඍණ 3 5 ඍණ 4 10 ඍණ 5 ඍණ 2 වෙනි බලය දෙදීම 5 4 වෙනි බලයේ වර්ගය ගුණ කිරීම 10 5 වෙනි බලය 5 ඍණ 4 වෙනි බලය බලයක බලය දාලින් 10 ඍණ 3 5 ඍණ 4 ඍණ 5සරක් ඍණ 2 5සරක් 2 10යි ධන 10යි 4 වරක් 2 8යි 10 5 5 ඍණ 4 දැන් දරුවෝ මේ පාද දෙකක් තියෙනවද එකක් 10 පාදේ අනිත් එක 5 පාදේ එතකොට 10 පාදයේ වෙනම 5 පාදයේ වෙනම සුළු කරන්නේ 10 පාදයේ වගත්තොත් මේ දෙන්න 10 10 න් 10 3ක් අඩු වුණාම 10 7යි ගුණ කිරීම 5 ඍණ 4 මෙතන 5 පාදේ දෙන්නෙක් ඉන්නවා 5 8 න් 5 ඍණ 4ක් 8 න් 4ක් අඩු වුණාම 5 4 ගුණ කිරීම 10 5යි දැන් කැමති නම් මේ ඍණ දර්ශකයේ පහළට දාන එකම සුළු කරන්න පුළුවන් කැමති ක්‍රමයක්. එහෙනම් හොඳයි. කපල දාන්න යකින් සර්. ඔව්. කවුද කපල දාන්නේ? සර් පාරින 4 5 4 කියනවා. දැන් මෙයාගේ 5 4 මෙයාගේ 5 ඍණ 4. විතර කැපිල යන්නේ. මේ දෙන්න එකතු වෙනවා 5 4යි 5 4යි 5 8යි. ඔන්න මම මෙයා ඉරියට දාන්නම්. 10 7 5 ඍණ 4 5 තාම 5 ධන 4යි. එතන මෙතන ඉන්නව 5 4ක්. මේ එන 5 4. මෙන්න ආපු 5 4. උඩ ඉන්න 5. ගුණ කිරීම 10 5 මෙතන ඉඳපු 10 5. හරි. දැන් දරුව මෙයා මම මෙතන සුළු කරගන්නවා. මේ 10 7න් 5ක් අඩුණා 10 2 ඉර උඩ. මෙයාගේ ඥානය අඩුකල. දැන් ඉර යට ඉන්නව. 5 4යි 4යි 5 8 5 8 ඉර යට ඉන්නවා දැන් 10 වර්ගය 100යි
पहे अटवे बल को नाइने रोमिले එහෙම ලොකු ගානක් ආවද දරුව මේ සුළු කරන්න අගේ හොයන්න යන්න එපා මම නැතු නැති රෝම ඉලක්කම් 9 දෙකේ 5 වෙනි බලය ගුණ කිරීම තුනේ වෙන දෙවෙනි බලයේ ගුණ කිරීම පහේ ඍණ 4 දෙදීම පහේ වර්ගය දෙකේ ඍණ 4 ආය ඍණ 3 ගුණ කිරීම තුනේ 4 වෙනි බලය දෙකේ පහ ගුණ කිරීම තුනේ ඍණ 2 ගුණ කිරීම පහේ ඍණ 4 පාද තුනක් තියෙනවා පහේ වර්ගය දෙකේ ඍණ 4 වරක් ඍණ 3 ධන 12 3 4 ඉතින් හරි දැන් දරුවෝ මේක දෙකේ පාදෙත් තියෙනවා තුනේ පාදෙත් තියෙනවා පහේ පාදෙත් තියෙනවා පාද තුනයි හොඳේ එතකොට පාද සමානය විතරයි මේ සුළු කරන්නේ හරි මෙතන බෙදීමේදී පා සමාන. ඔන්න ඒ නීතිය දාමු බෙදීමේදී. ඒතර ඉර උඩ ලියන්නේ මම මෙයාගෙන් මෙයාව තමයි අඩු කරන්න ඕනේ නේද? දෙකේ පාද දෙකේ පහෙන් දෙකේ 12ක් අඩු කරනවා. පහෙන් 12ක් අඩු කරා. පහ ඍණ 12 ඍණ 7යි. දෙකේ ඍණ 7. ගුණ කිරීම. ලියන්නේ ඔක්කොම ඉර උඩ හොඳ? ඔක්කොම ලියන්නේ ඉර උඩ. ඇයි මෙයාගෙන් මෙයානේ අඩු වෙන්නේ? ඉර උඩෙන් ඉරයක් නෙවෙයි. ඔන්න දැන් තුන. ऋण देखें अडू करनवा हतरक ऋण देखें अडू करनवा हतरक ऋण देख ऋण हतर ऋण हाय तूने ऋण हाय गुण किरी में देख मिया ऋण हतरें देखा अडू करना ऋण हतरें अडू करनवा देखा ऋण हतर ऋण देख ऋण हाय ऋण हाय ඔක්කොම ආවේ ඍණ දාර්ශක නිසා ඔක්කොම ටික ඉරට දාන්න. මෙන්න 1 8 2 7 ගුණ කිරීම 3 6 ගුණ කිරීම 5 6 වෙනි බලය. හරි, ඕක සුළු කරන්න යන්න එපා. සුළු කරන්න ගියාට පස්සේ හරි අමාරුයි 2 8 3 6 5 6 දුරුම්ගේ බර ගානක් එන්නේ. ඔබට ඕක අනිත් විදිහට දාන්න පුළුවන්නේ? ඈ? ඕක අනිත් විදිහට හදන්න පුළුවන්නේ නේ? ඔව්, කැමැති විදිහට හදලා මේ උත්තරේ ගත්තු ළමයා තුසන් මෙතෙන්ට ආපු ළමයා दार्शिक රෝමිලකම් 10 10 බිඳුව එයාගේ පළවෙනි බලය ගුණ කිරීම 10 වර්ගය ගුණ කිරීම 5 තුන්වෙනි බලයේ වර්ගය 5 හතරවෙනි බලය සම්පූර්ණ බෙදීම 5 ඍණ 5 ගුණ කිරීම 10 පළවෙනි බලය ආය තුන්වෙනි බලය දහය දින තුන පහේ දින හතර හරි
බලයක බලය දාන්න. බිංදුවරක් එක බිංදුවයි. 10 බිංදුවිනි බලය නේ. 10 වර්ගය. 3වරක් 2 6. 5 4වෙනි බලය. පහේ ඍණ පහ 10 1 වරක් 3 3යි 10 ඍණ 3යි 5 ඍණ 4යි හරි දැන් උඩේ වෙනම සුළු කරගමු යටේ වෙනම සුළු කරගමු උඩ 10 පාදෙන් දෙන්නෙක් ඉන්නව 0.2යි 10යි 2යි ගුණ කිරීම 5 6යි 4යි 5යි 10යි ඉරේ අතර මං ආවා ඉරයට පහේ ඍණ 5යි ඍණ 4යි එකතු වෙනවා ඍණ 5යි ඍණ 4යි ඍණ 9යි ඍණ 9යි ගුණ කිරීම 10 3යි 10 ඍණ 3යි 10 බිංදුවයි ඉත ලියන්න ඕනේ සර් ලියන්න ඕනෙත් නෑ ඒක ලිව්වේ නැත්තම් කමන්නේ නෑ මේ දෙන කැපිල යනවද කොහොමද මේ දෙන කැපිල යනවා 3 ඍණ 3 බිංදුවයි ඒ කියන්නේ කැපිල යනවා කියන එක ලිව්වේ නැත්තම් කමන්නේ නෑ මේක 10 බිංදුව හරි දැන් අඩු කරලා ගමු 10 2කින් 10 බිංදුවක් කියන්නේ 10 2ම තමයි ගුණ කිරීම 5 10 වෙනි බලෙන් ඍණ 9ක් අඩු වෙනවා 10 වෙනි බලෙන් අඩු වෙනවා ඍණ 9ක් අඩු වෙනවා ඍණ 9ක් කොහොමයි කියන්නේ 10 වෙනි බලෙන් අඩු වෙනවා ඍණ 9ක් 10 ඍණයි ඍණයි ධන 9යි 10යි 9යි 19 එනම් 5 19 වෙනි බලේ ඔම්මේ කොබල් මේ උත්තරේ ගත්ත ළමයි සුළු කරනවද සුළු කරනවද 10 වර්ගයේ 5 19 වෙනි බලේ හරිය දැන් වැඩේ හරි දැන් මේකේ පුළුවන් ප්‍රැක්ටිස් නේ ප්‍රැක්ටිස් හරි ප්‍රශ්න අංක 4 දැන් ආති පහත් දැක්වෙන එක් එක් ප්‍රකාශනයේ ලඝුගණක ආකාරයෙන් දක්වන්න. පොඩ්ඩක් ඉන්න ලඝුගණක ආකාරය කරන්න කලින් දැන් ඔය දර්ශක ටික තමයි කරේ. දැන් අපි උපමාතෘකාවක් ලියලා ඔය ප්‍රශ්න අංක 4 කරන්න කලින් තියරි ටිකක් කියනවා කියලා දෙන්න. හරිද? ලියන්න මෙතන. ඔව්. මේ උපමාතෘකාවක් ගන්න මේ විදියට ඉස්සෙල්ලා ගත්ත දර්ශක නීති කියලානේ. දැන් ලියන්න මෙහෙම දර්ශක ආකාරය හා දර්ශක ආකාරය හා ලඝුගණක ආකාරය අතර දර්ශක ආකාරය හා ලඝුගණක ආකාරය අතර සම්බන්ධය දර්ශක ආකාරය හා ලඝුගණක ආකාරය අතර සම්බන්ධය දර්ශක ආකාරය හා ලඝුගණක ආකාරය අතර සම්බන්ධය හරි දැන් ඔය දර්ශක ආකාරයයි ලඝුගණක ආකාරයයි කියලා ආකාර දෙකක් තියෙනවා හරි උතේ ඔය ආකාර දෙකේ මුන් දෙන්න අතර මොන වගේ සම්බන්ධයක්ද තියෙන්නේ කියලා බලන්නයි හරි ඕන්න අහගන්න කියන්නේ හරි ඔන්න දැන් සම්බන්ධයක් හොයන්න යන්නේ හොඳ ඔන්න මම ලියනවා දර්ශක ආකාරයෙන් මෙන්න මෙහෙම එකක් ඒකේ x ශ්‍රේණි බලය සමානයි කැපිටල් N කියලා හරි අපි දන්නවා A කියන්නේ පාදය x කියන්නේ දර්ශකය N කියන්නේ අදාළ සංඛ්‍යාව උදාහරණයක් කිව්වොත් දෙකේ දෙවනි බලය දෙකේ දෙවනි බලය දෙවරක් දෙක 4යි. ආ 2 කියන්නේ පාදය x කියන්නේ ඒ කියන්නේ 2 කියන්නේ දර්ශකය 4 කියන්නේ ඒ අදාළ සංඛ්‍යාව. හරිද? මෙන්න මෙයාව මෙන්න මේ දර්ශක ආකාරය පුතේ මම හරවන්න යන්නේ ලඝුගණක ආකාරය log form එක. logarithm form එක. හරිනේ? එතකොට මම දාගන්නවා මෙතන log ලඝු පාදය Aනේ අන්න චූටියට ලියනවා මෙතන පාදය A කියලා පොඩියට පාදය A පාදය කියනක් K පාදය A පාදයට මෙන්න මේ සංඛ්‍යාව N
ඒ පාදයට n ගේ ලඝුකණකය ලඝුකණකය සමානයි මෙන්න මේ දර්ශකය. ඒ කියන්නේ x කියලා. ඒක අකෝ ගිය. I කියන බලන්න. හරිද? ඒ පාදයට කියන්නේ ලඝු ඒ පාදයට n කියන සංඛ්‍යාව සමානයි x කියන දර්ශකයට. x කියන දර්ශකය. හරි? එතකොට මේ මෙයාගේ දර්ශකය තමයි මෙතන ඉස්සරහට එන්නේ. n කියන්නේ සංඛ්‍යාවනේ සංඛ්‍යාව තමයි මේ log a n ගාවට එන්නේ පොඩි දෙයයි වෙලා තියෙන්නේ මොකද වෙලා තියෙන දේ බලන්නකො මේ දර්ශකේ සමාන්තාවෙන් ඉස්සරහට ගියා දර්ශකේ ඉස්සරහට හරිනේ පාද චූටියට සංඛ්‍යාව පාද ළඟින් පාද ළඟ තමයි සංඛ්‍යාව තියෙන්නේ දර්ශකේ ඉස්සරහට දෙක මාරු වෙලා दर्शक आकार आकार उदाहरण उदाहरण लघु संख्या दर्शक උදාහරණයක් ගන්න. අපි දන්නෝ 3 වර්ගය ගත්තොත් 3 වර්ගය කීයද? 3 3 9යි. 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 ඔව්. එතකොට ලඝු කාගේ පාදෙටද? 3 පාදෙට. 3 පාදෙට සංඛ්‍යාව කීයද? 9ය. 9ය සමානයි දර්ශකයේ කීයද? 2යි. දැක්කනේ? තව එකක් ගන්න. සර් ස්ටක් වෙනවද? उदाहरण එතකොට ලඝු මොන පාදෙටද 10 පාදෙ 10 පාදෙට අදාළ සංඛ්‍යාව කීයද පාද ළඟ තමයි සංඛ්‍යාව තියෙන්නේ 10 10 10 ආ කීර සමාන වෙන්නේ කීයද දර්ශකයේ කීයද 3 දැන් තේරුණාද අය පාරක් කියන මොකක් විද්‍යාව ලියාගන්න ඕනේ සර් उदाहरण संख्या मेन भित्ती दर्शक आकार लघुगणक आकार
ඕකස සුත්‍රියටම තේරුණ නැහැ. හරි හරි ඉන්නකො බය වෙන්නකො ගණන් වල තේරෙන්නේ. කොහොමවත් ආයි කියලා දෙන්න ඕක නියන්න. අමුතු. ඕකනි ඉන්න අමුතු කියලා දෙනවා. හරිද? මෙන්න මේකින් කියවෙන්නේ දරුවෝ මේ. අය නැහැ. ගන්න පුළුවන්. මමගේ මේකින් කියවෙන්නේ දෙපැත්තරම යන්න පුළුවන්. මෙයා මේ විදිහට ගන්න පුළුවන් මෙයා මේ විදිහට ගන්න පුළුවන්. විත්තිය ගහනකද්ද? මේ විත්තිය ගහගන්න අපිට තේරෙන්නේ බෑ. දෙමළ ගහලා වගේ. ආහා ඉක්මන් කරන්න ඉක්මන් කරන්න මේ ලියා ගන්න. පර අතන x කියන්නේ දර්ශකය නේ. ඒක ලොකු වැඩි වෙන නේද? ආ. අතන x පොඩියට මේ ලියන්න ඕන. දර්ශකය නේ. පාදේ නෙමෙයි. එහෙම එකක් නෑ. x එතන ඉස්සරහට ලොකු වැඩ තමයි ලියන්නේ. හරි හරි මේක ලියා ගන්නකොයි ලං මුලින්ම. එසේ ඔක ඔක පොඩ්ඩක් ගණන් හදලි තමයි ප්‍රැක්ටිස් වෙන්නේ ඈ. ඔක සේ නාමයේ වශයෙන් මේක ලියලා ඉවර වෙලා ඊළඟ දරුව මේක කියවන්න දන්නවනේ A ගේ x වෙනි බලය n කියලා. මෙයා කියවන විදිය මම දෙන්නම්. මෙන්න මෙයා කියවන්නේ මේ log a capital n සමානයි x කියන එක කියවන අයුරු මේක පුතේ කියවන්නේ ලඝු a පාදය නෑ නෑ a පාදයට n හි ලඝු ඝනකය a පාදයට n හි ලඝු ඝනකය x වේ කියලා a පාදයට a පාදයට n හි ලඝු ඝනකය x වේ x වේ ආ කියවන විදිහට ලියන්න a පාදයට n හි ලඝු ඝනකය x වේ මේකත් highlight කරගන්න කියවන විදිය මෙයා කියවන්නේ ඔන්න ඔය විදිහට සෙජොතන මේ ඒ කියන එක ලියලා තියෙන නිකන් දර්ශකයක් වගේ පොඩියට ලියලා තියෙන. ආ පාදේ පොඩියට ලියන්නේ. ඒ කියන්නේ මෙතන පාදේ මෙතන ලඝු ඝනක ආකාරයෙන් ලියද්දී චූටිට තමයි ලියන්නේ. ඒ හැටි. ඒ පාදයට n හි ලඝු ඝනකය x වේ. හරිද? ඔන්න ඔහොමයි මේක කියවන්නේ. දැන් මේ ලඝු ඝනක ආකාරයේ දර්ශක ආකාරයේ පහල තියෙනවා. මේ එතනත් ඒ ටිකක් කරන්න ඕනි. අපි පොඩ්ඩක් මේක කියවන විදිය පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරමු. කියවන විදිය ප්‍රැක්ටිස් කරලා මේ ඔය ආකාරයේ හරවන විදිය මම ප්‍රැක්ටිස් කරවන්න. බය වෙන්න එපා. හරි මේක පොඩ්ඩක් කියවන විදිය මම උදාහරණ කීපයක් පහලින් ලියන්න. කියවන කොටස නිකන් මොකද්ද ඒක වගේ. ඒක තමයි. ඔයගොල්ලන්ට ඒකක් නොහුරුයි මේ නොහුරු දෙයක් ඉගෙන ගන්න. ඒ නිසා මේක හුරු වෙනකම් කියවන්න ඕන. හරි මේ උදාහරණ කීපයක් දැන් මේක ලියලා තියෙන්නේ. මේක යටින් උදාහරණ ටිකක් ලියාගන්න. උදා කියලා. log 2 පාදයට 8 සමානයි ඔන්න පුළුවන් මේක කියවන විදිහ ඉස්සරහින් ලියන්න කියවන ආකාරය ඉස්සරහින් ලියන්න උදාහරණ තුනක් විතර දෙන්නම් මම
කොහොමද කියවන්නේ දෙකේ පාදයට අටෙහි ලඝු ගණකය 3 වේ දෙකේ පාදයට අටෙහි ලඝු ගණකය 3 වේ හරිද තව දෙකක් දෙන්නම් ලොග් 3 පාදයට 9 සමානයි දෙකයි ලොග් 3 පාදයට 9 සමානයි දෙකයි මේකත් කියවන විදිය ලියන්න ඉස්සරහින් මුලින්ම කියවන විදිය හුරු වෙන්න ඕනේ ඒ නිසා කියවන විදිය ලියන්න තුනේ පාදයට 9හි ලඝු ගණකය 2 වේ තුනේ පාදයට 9හි ලඝු ගණකය 2 වේ තුනේ පාදයට 9හි ලඝු ගණකය 2 වේ තව එකක් දෙනවා හරි මේකක් කියවන විදිහ ඉස්සරහින් ලියන්න මොකද සේ ඊළඟට දුන්නේ මේක හරි මුලින්ම මේක රවුටර් චෙක් කරලා එක දෙක තුන හරි කියවන විදිය ලියන්න ඉස්සරහින් 10 පාදයට 1000හි ලඝු ගණකය 3 වේ 10 පාදයට 1000හි ලඝු ගණකය 3 වේ 10 පාදයට 1000හි ලඝු ගණකය 3 වේ 10 පාදයට 1000හි ලඝු ගණකය 3යි ප්‍රශ්නාංක හතර රෝමී ලකන් එක පහක් දැක්කින එක එක් ප්‍රකාශනයේ ලඝු ගණක ආකාරයෙන් දක්වන්න එතකොට මේක කියවලා තියෙනවා මෙන්න මෙහෙම තුනේ පාදයට 81 හි ලඝු ගණකය 4 වේ ආන් එක ලියන්න ඕනේ හරිද log 3 පොඩ්ඩක් අකින්නකෝ අපි අදලා කරමු ලියන විදිහ බලා ගන්න ලඝු 3 පාදයට 81 ලඝු ගණකය 4යි ඔන්න කොහොමයි කියන්නේ 3 පාදයට 81 ලඝු ගණකය 4 හරිද ආ මේ විදිහට අනිත් ඒවාත් ලියන්න देखे पादयट हेट हतर ही लघु गणक हयवे रोमिलाकन तू ना दहाय पादयट सी यही लघु गणक है दहाय पादयट सी यही लघु गणक है दिक्कती रोमिलाकन हाथर है दहाय पादयट तूने ही लघु गणक है मिन्न मिच्छरते दहाय पादयट तूने लघु गणक है मिन्न मिच्छरते बिंदु आई दशम मिच्छरते बिंदु दशम हाथर आई हाथर आई सॉरी हतर आई हताई हताई एका दहाई पादे ये तूने ही लागू करना था ये इलेवेंस में हतर आई हताई हताई एका तो मिला कंपा हाँ ए पादे ये तो इन ही लागू करना था ये एक्स वे हाँ नंबर ना आई अभी कह रहे कभी लेकिन जने आ रहे ए पादे ये तो इन ही लागू करना था ये एक्स वे दें पुलवार ने मैं कती ये बना भी दिया ඔන්න මුලින්ම කියවන විදිය ප්‍රැක්ටිස් නෑ හරි දැන් එන්න ප්‍රශ්න අංක 5ට ඕකනේ ලඝු පුතෝනද හරිද දැන් ප්‍රශ්න අංක 5 මොකද්ද ඉදි මේක ලොගා වගේ හරි දැන් ප්‍රශ්න අංක 5 ලඝු පුතෝනද මම මේ සල් ලඝු පුතෝනද හරි ඉන්නවා ප්‍රශ්න අංක 5 එකක් කරලා පෙන්නන්නම්
लिया මොකක් බිටිය ගහ ගන්න. ඔව් බිටිය ගහ ගන්න තමයි තියෙන්නේ. හරිනේ. අන්න බිටිය ගහ ගන්න ඔලු. මම එහෙම මෙතන ලියා ගත්තා. ඒ ඔලුව ගහ. අහල ගණන් හදනවා. හරි. ප්‍රශ්න අංක 5. එක ෆොටු කරලා පොත ලියා ගන්න. ප්‍රශ්න අංක 5. එයට රෝම ඉලක්කම් 1. ලොග් ලඩු. देखे पहाड़े के दास हैं समान है हथराई के दीर्घ तीन पहाड़ तो लागूगन का आकारे देख पे ना प्रकाशन दर्शक आकारे लिया ना हाँ दर्शक के आप इधर लिया डोडी मैं आ दर्शक के आप इधर लिया मिस्र है तब मैं आ देंग आई मैं मेहमान ही तले और ना मेहमान ही तले जनों ने थी आई देंग आप एक बार पाले हट लिया ना जो पाले हट लिया कमान है गेट बन है इतले आ कौन है तो इतने इतले आ कौन है මම ඉඳලා අදාලම ඉස්සරහින් ලියනවා මෙයා ලියන්න හදන්නේ දර්ශක ආකාරයෙන් මේ මොන ආකාරයද මේ ලඝුගණක ආකාරය මේ ලඝුගණක ආකාරය ලියන්න යන්නේ දර්ශක ආකාරය හරිද මේ තියෙන දර්ශක ආකාරය මේ තියෙන දර්ශක ආකාරය මේ තියෙන ලඝුගණක ආකාරය මෙහෙම දීලා මෙහෙම ලියන්නලු හරි මේ බලන්නකෝ දැන් මෙන්න මේ වගේ ලියන්න ඕනේ මොන පාදෙටද දෙකේ පාදෙට දර්ශකේ කොහෙද තියෙන්නේ ඉස්සරහා ආ දර්ශකේ ඉස්සරහා හතරවෙනි බලය සමානයි 16 ඕන දැන් මේ දෙන මාරුණාට ගැටලුවක් නැහැ මේ දෙන්න ඉන්න තැන දෙක මාරුණාට කිසිම ගැටලුවක් නැහැ ඕන ඔහම ලියවම හරි එන ලොක්කෝ लोग मेटे ने मेटे लागूगन का आकार है दर्शक आकार पटलवगन ने पाव मेटे ने लागूगन का आकार है दर्शक आकार आकार देगा लागूगन का आकार इन दील ती बिच्चे एक दर्शक आकार इन लिवा अरे हमें लगता है देखते हैं हम उधर लघु पहे पादेते विसी पाहा समानाई देकाई पहे पादेने पहे पादेते दर्शकेते विसरा पहे वर्गय संख्यादाय मित्र दिएने समानाई विसी पाहाई तदी ओक ओहम मतके दिया गन्ने तू अपि दन्नोने जे पहे वर्ग 25 किलो उतने 25 दिन हिंदा अपि ओक निकल लिया ना ठीक है मटा मेक प्रैक्टिस है ना पंडित कथा कियन्ने तू මේක ආකාරයේ ප්‍රැක්ටිස් වෙන නැත්නම් ඉතින් ඉස්සරහට තියෙන ගණන් හදාගන්න යන්න හම්බෙන්නේ ලඝු 3 පාදයට 81 සමානයි 4යි 3 පාදෙනේ ඔන්න 3 පාදෙට දර්ශකය 4 සමානයි සංඛ්‍යාව 81 සංඛ්‍යාව 81 රෝමිලක්කන් 4 लागू ए पाद के एक का समान है बिंदु आए हाँ ए पाद यात्रे बिंदु ऐनी बाले समान है एकाई अंडे अभी दान दे आपने ये लोग हाँ देख करने में दान दे नहीं बिल्ला दान दे आका रोमिला कंपाहा लागो ए पादे तर आपने जाना कहाँ था देनी एक्स आप यहाँ जाना कहाँ इन्ने का बोल दा हाँ हाँ बस बोल दा देनी का ना दे सर ओ सर हाथ में निगाना तो देने बोलो आंधे आ हर इलाका टेन हाईवे निगाने टेन हाईवे निगाने तो देंगे इन्ने लमाई हाईवे निगाने इवर लमाई हाथ में निगाने टेन ना बोलो 7 වෙනි ගානේ ඉවර ළමයිට 8 වෙනි ගානටත් යන්න පුළුවන්.
අතීවර ළමයට 9 වෙනි ගානටත් යන්න පුළුවන් මෙතෙක් තියරි නැහැ ඊට පස්සේ ආයි තියරි එන්න තියෙන්නේ 9 වෙනි ගානෙන් පස්සේ 9ට එනකම් බය නැතුව හදා යන්න පුළුවන් තියරි නැහැ 10 තමයි ආයි මෙතරස මේ ලඝු පොත ඕන මොන වෙලාවට ලඝු පොත ඕන මේකේ අන්තිම ගාන ටික මේකස දෙකම ලියලා හදන්නන්නේ හරිද ඕන්න මේක ඊළඟට දෙකම ලියන්න නෙමෙයි අවශ්‍ය දේ ලියලා හදන්න A පාදයට x දර්ශකය සමානයි m හරි ඊළඟ ප්‍රශ්නය ප්‍රශ්න අංක 6 පටන් ගන්න प्रश्न अंक हायर देखिए तुम्हेंनी बाले समान है याताय हाँ मैं यहाँ लिया ना दिए निकालो अपने दी का दिया देख में दर्शकाकारे इन देला लघुगण का आकारे लिया ना लोगों इधर फॉर्म में के अरे दर्शकाकारे इन देला इंडिसेस आकारे लोगों इधर फॉर्म में हारे ए पादे चूड़ी लिया करता हर दे हर इलागट में दर्शक के इन इन के संख्या अंदर हो संख्या तो हमें अत लंगी में लिया करने पादे लंगी संख्या होती है नॉन पादे लंगी संख्या होती है नॉन में तीन ने पादे ये पादे लंगे संख्या वन पासा ये वो को विस्तर हाथ माइन दर्शक के इन्हें दर्शक දෙද ඒ තමයි හොයාගත්තේ. ඔව් ඒ වෙද්දී මම ඔය ශනිකව හොයාගන්න දේවල් තමයි මේ දැන් එක හොයාගත්තේ. හරිනේ. අස්සේද? පසද? අස්සේද? හරි. රෝම ඉලක්කම් 1 හරි ඊළඟ රෝම ඉලක්කම් 2. ඒක අමතක වුණා දැන් මතක් කරගන්න කවුද? පසද? පසද. හරි. एक तम दूर तर मदक दियागा तूने वार्गय समानाई नमे लोग पादय तूने तूने पादय एक संख्याव नमे आई दर्शकय देखाई तो मिलाकर तूने हदागे ने अन्न रस्ता डाला दहाय पासे निभाले एकाई बिंदु पाय लोग दहाई पादे अट दाहा दाह नहीं बोली क्या क्या दो आदमी सियाग दाहा समानाई पहाड़ पादे संख्याव दर्शते पसंद है रोमिला का हाथर
देखे बागे बाले इकाई दशम हतराई इकाई हतरा लोग देखे पाद यद देखे पाद यद संख्या बताएं मैं इकाई दशम हतराई इकाई हतर देखे पाद यद संख्या व समान ही दर्शके देखे ඔව අතිභාග ග්‍රහණයද? බද? ඔව අතිභාග ග්‍රහණය. කෙටි ප්‍රශ්නයකට එන්න පුළුවන්. 10 වසරේ විතරයි. ඊළඟට A x සමානයි කැපිටල් N. log A පාදයට N සංඛ්‍යාව සමානයි දර්ශකය x. ආයෙමත් මෙතෙන්ටම කැරකෙවිලා කරගෙන ආවා. दर्शकाकार ඔය එහෙම හදමු සර්. නැත්තම් ඕගොල්ලන්ට පටල වෙන්න පුළුවන්. ඒක තමයි. හරි ප්‍රශ්න අංක 7ට එන්න දැන්. ඔව් කියන්න. නෝ මම සකුර සර් මේ ගණන් වලි භාවිත කරන්න එක්සවරන් සර් සකුර මේ ඉංග්‍රීසි ලොත් මේ වැරදි නේ. මොකද්ද? කොහොසේ එක්සවර ක්ලිව්වේ දැන්. ඈ? එක්සවර ක්ලිව්වේ. ඔව්. ඒක සර් මේ ගණන් වල භාවිත කරන්න එක්සකරනේ. ඔව් මේ සිම්පල් එක්සකර. ඒක සර් ඉංග්‍රීසි වලත් මේ ඒක මේ හරිය නැද්ද? ඉංග්‍රීසි කියන්නේ ඉංග්‍රීසි භාෂාවටද? ඒක හරිය බලන්න ඉංග්‍රීසි වෙන්නේ. ඒ මිස් මම බැන්නා නේ ඔක ලියලා. මම ලියලා බැන්නද? ඒ සර්. හරි. බැන්නා? මම දන්නේ ඒක පොඩ්ඩක් අහලා බලන්න ඔය. යන්නම මේ ඉංග්‍රීසි දින එක්ස් එක තමයි ඕක. හරි. ඒකේම මිලාන් සර් කිව්වා කියලා. යන්නම මේ මන්නම් දන්නේ ඒක. මෙහෙම ඉතින් කැපිටල් x එකයි සිම්පල් x එකයි මේ ඉංග්‍රීසි කරන කෙනෙක්ගෙන් යුටක් අහන්න මේ කැපිටල් x ඔහොම සිම්පල් x ඔහොමනේ. ඒක නම් පුරොද්දර කියලා තියෙනවා. දැන් මේ වෙන්නේ. හරි. අවුරුද්දක් අපි ගණන් කරනතරම උත්තරය යන්නේ. ඒකේදී පාවිච්චි කරන x එක තමයි වේ x එක. ඒක නම් ඇත්ත තියෙනවා. හරි ප්‍රශ්න අංක 7. පහක් දැක්කම එක එක් සමීකරණෙහි x යගේ සොයන්න. ප්‍රමිලක්කම් 1 log ලඟු දෙකේ පාදයට 8 සමානයි සිම්පල් x. ඒකන මේ සිම්පල් x එක කියන්නේ මේ වැල් අකුරු වලින් ගන්න හැටි. වැල් අකුරු. සිම්පල් x එක වැල් අකුරු L අකුරු වැල් අකුරු. ඔක්කොම වැල් අකුරුද ගන්නෙ? ආ ඔක්කොම කියන්නේ මේ වත්තින් වැල් අකුරු වගේ තමයි. හරිද? ලියන්න කිව්වොත් ගැළුවක් නෑ. එකර ගැටලුවක් නැහැ හොර තමයි ලියන්නේ. හරි ඔන්න ධර්මෝ. වැල්ලකුරු ලියලා බුරුදු නැහැ. හරි. මේ දැන් මේ x හොයන්න ඕනේ. x හොයන්න දැන් මේ දීලා තියෙන මොන ආකාරයෙන්ද දර්ශක ආකාරයෙන්ද ලඝු ගණක ආකාරයෙන්ද දීලා තියෙන්නේ? ලඝු ගණක ආකාරයෙන්. ලඝු ගණක ආකාරයෙන්. අපි මේක දර්ශක ආකාරයට පත් කරගමු මේ විදිහට. ඔන්න එතකොට 2x 8 දෙකේ මෙහෙමයි දෙකේ පාදයට x දර්ශකය සමානයි 8යි දෙකේ පාදයට x දර්ශකය සමානයි 8යි ඒ කියන්නේ දරුවෝ දෙකේ x මෙතන 8යිනේ 8 කියන්නේ දෙකේ කීවෙනි බලයද 3 වෙනි එක 3 වෙනි බලය දෙකේ 3 වෙනි බලය දැන් පාද දෙක සමාන නිසා x සමානයි 3යි කියලා ගන්න පුළුවන්. මේ දෙක සමානයි. පාද සමාන නම් දර්ශක දෙක සමානයි. ඔන්න එහෙනම් x සමානයි 3. දෙකනේ x සමානයි 3. දැන් ලියන්න x සමානයි 3ක් කියලා අරගෙන එම නිසා මේ හැබැයි x නම් ඒ පැතිනේ. ඔන්න x x ගේ අගේ නේ. හයි පොඩ්ඩක් කියන්නකෝ සර්. එම නිසා ඕනේ. එන්නතාව නේ. මම ආයි මේක ලියලා ගත්තේ ඕනේ. ටික පොඩ්ඩක් ආයි කියන්නකෝ. හරි මම ආයි කියලා දෙන්නම්. මම තප්පරයක් දෙන්න. අච්චුපතේ ආයිම මෙහෙම ලියලා දන්නේ. x 3ක් තමයි උත්තරේ
උත්තරේ ආයිමත් මෙතෙන්ට ලියන්න ඕනමද කියලා මම බලලා කියනවා. තප්පරයක් දෙන්න මට. නැහැ ඕනේ නැහැ අවශ්‍ය නැහැ ඔබ තිබුම හරි හරි ඔය විදිහට තමයි කරන් තියෙන්නේ ආයි ලියන්න ඕනේ නැහැ හරි රෝමිලා පන් දෙකට යමු මේක දරුව ආයි කියලා දෙන්නම් මෙන්න මෙච්චරයි ආ දෙකේ පාදයෙන් මම ආයි මේක මකලා කියලා දෙන්නම් දෙකේ පාදයට දර්ශකයේ තියෙන්නේ මේ මෙතන ඉස්සරහා පාදය සංඛ්‍යාව දර්ශකය දර්ශකය මෙහි දෙකේ පාදයට x කියන දර්ශකය සමානයි 8යි හරිද එතකොට දෙකේ පාදයට x දර්ශකය 8 කියන්නේ දෙකේ කීවෙනි බලයද දෙකේ තුන්වෙනි බලය එහෙනම් දෙකේ x සමානයි දෙකේ 3යි කියන්නේ x සමානයි 3යි ඒ කියන්නේ මේවට කියනවා අපි මේ දර්ශක සමීකරණ කියලා දර්ශක සමීකරණ මට පොඩ්ඩක් මේ කියන්නේ මේක හරිනම් ඕක 9 වසර දිද්දේ මට අමතක කරලා දර්ශක සමීකරණ සුට්ටක් දාන්න ටීට් එකට හරිද මේ තියෙන දර්ශක සමීකරණය දෙකේ පාදේ දෙකේ පාදේ දර්ශක සහිත සමීකරණ දර්ශක සමීකරණ එතකොට පාද සමාන විට දර්ශක සමාන කරන්න පුළුවන් දර්ශක සමාන විට පාද සමාන කරන්න පුළුවන් ඒක පොඩි අඩුපාඩුවක් මේ ටීට් එකේ වෙච්ච මේ මේක හරි මේ අපි මේ විදිහට කරගෙන යන ගැටලුවක් ආවොත් මම හරි කොකට තියෙන්නේ කියලා දෙන්නම් මෙන්න දර්ශක සමීකරණ සුට්ටක් අහගන්න ඔබට දර්ශක සමීකරණ මෙන්න ආකාර දෙකයි දරුව දර්ශක සමීකරණ දෙකේ x දෙකේ 3 ඒ කියන්නේ පාද දෙක සමාන වෙලා දර්ශක සමාන කරන්න එන්න පුළුවන් එතකොට පාද සමාන නිසා දර්ශක සමාන කරනවා x සමානයි 3 හරි ඊළඟට අනිත් විදිය තමයි දර්ශක සමාන විට පාද සමාන කරනවා ඒ කියන්නේ x ගේ වර්ගය 3ේ වර්ගය වුණොත් දර්ශක සමාන වුණොත් පාද සමාන කරන්න පුළුවන් x සමානයි 3යි පාද සමාන වුණත් දර්ශක සමාන කරන්න පුළුවන් පැහැදිලිද පාද සමාන වුණොත් දර්ශක සමාන කරනවා දර්ශක සමාන වුණොත් පාද සමාන කරනවා එච්චරයි ඔව් එච්චරයි ඒක ලියා ගන්න ඕනද කොහේ ඒක දර්ශක සමීකරණ වලට එන්න ඕන දැන් ලොගරිතම් ලොග් වලනේ දැන් අපි ඉන්නේ උතෙන් දියලා හරියන්නේ නැහැ ඔක හරිද ඔක මතක තියාගෙන පොඩ්ඩක් ඕන ෂෝට් නෝට් එකකට දාගන්න මෙන්න මෙහෙම දාගන්න ඔක ෂෝට් නෝට් එකක් විදියට මේක පාද සමානයිට දර්ශක සමානයි දර්ශක සමානයිට පාද සමානයි එච්චරයිනේ හරිද මේක මම මෙතන ලියන්නම් මේක මෙතන ලියන්නම් පාද සමාන විට දර්ශක සමාන කරනු ලැබේ පාද සමාන විට දර්ශක සමාන කරනු ලැබේ පළවෙනි දේ ලියා ගන්න මේක වෙනම පොඩ් මේ කොලේක ලියා ගන්න හොඳ වෙනම කොලේක හරි මිට පිටියේ ගන්නවා වගේ කමන්න ලියා ගන්න පාද සමාන විට දර්ශක සමාන කරනු ලැබේ පාද සමාන විට දර්ශක සමාන කරනු ලැබේ හරිද ඊළඟට දර්ශක සමාන විට දර්ශක සමාන විට පාද සමාන කරනු ලැබේ පාද සමාන කරනු ලැබේ දර්ශක සමාන විට පාද සමාන කරනු ලැබේ එච්චරයිද ඔව් එච්චරයි ඒක ලියලා මේ උදාහරණෙත් එක්ක කොහොමද දාගන්න අද රිවිෂන් එකට අපි එන්න ඕනේ නෑ අද එන්න ඕනේ නෑ අද රිවිෂන් එක නෙමෙයි තීරණ තියෙන්නේ පාද සමාන විට දර්ශක සමාන කරනවා දර්ශක සමාන විට පාද සමාන කරනවා දැන් අර කහදන්න දෙවෙනි කොටස ඔව් දැන් හරි මේ මේකේ දරුව තව දෙයක් තියෙනවා මේක මේ
මෙන්න මෙහිම දර්ශක සමාන විට පාද සමාන කරදීක මේ දර්ශක පාඩමට විතරයි කොහොම අපි සලකලා ගන්න මොදේ ඇයි මේකේ ධන හෝ ඍණ කියන අගයක් දෙකක් ඉන්න පුළුවන් ඒක දන්නවද මේක පුතේ ඉරට්ටේ දර්ශකය එතකොට ඉරට්ටේ දර්ශකයක වර්ගමූලය තාමූලයේ ඒ වර්ගමූලය පාඩම කරේ නෑනේ ඒක 11 වසරට තියෙනවා වර්ගමූලය ගත්ත ගමන් මෙතන ධන හෝ ඍණ කියලා අගයක් දෙකක් ඉනවා හරි එතකොට ඉරට්ටේ දර්ශක තියෙද්දී x ගත්ත ගමන් හරිනම් මේක ධන හෝ ඍණ වෙන්න ඕන ඔත්තේ නම් ගැටලුවක් නෑ x කි 3 මේ 3 3 3 වෙනි දර්ශකයේ තිබ්බනම් ෂෝක් එකට x 3ම තමයි හරි එතකොට ඉරට්ටේ දර්ශක තියෙද්දි ධන හෝ ඍණ එනවා දැන් මෙතන නම් ගැටලුවක් නැහැ මේක අපි එක උත්තරේ නිගන්නේ කියන්නේ ධන උත්තරේ විතරයි ඍණ උත්තරේ ගන්න නැති නිසා ගැටලුවක් නැහැ මේ ධන උත්තරේ x x සමාන 3 විතරයි ගන්න හරි වෙන තැන් වලදී ඉගෙන මෙන්න මෙහෙම ඔය දැන් ලැබිලා තියෙන මේකනේ x වර්ගය සමානයි 3 වර්ගය කියන්නේ මොකද්ද x වර්ගය සමානයි 3 වර්ගය කියන්නේ x වර්ගය සමානයි 3 වර්ගය 9යි එතකොට x වර්ගය 9යි කියන්නේ x සමානයි වර්ගමූල 9යි වර්ගමූල 9යි කියන්නේ ඉස්සරහට ධන හෝ ඍණ එනවා තාමයි ධන හෝ ඍණ ඕගොල්ලෝ දාලා කියලා දුන්නේ නැහැ නේද එක කොටසකවත් කොහෙවත් කියලා දීලා නැහැ නේ ධන හෝ ඍණ කියලා දීලා තියෙද නැහැ හරි ඒතර ඉදිරියට තමයි ඔය ධන හෝ ඍණ කතාව එන්නේ මොකද තාම නැහැ මම පොඩ්ඩක් මතක තියාගන්න මෙහෙම ඉරට්ටේ දර්ශකයක් තිබ්බ ධන හෝ ඍණ කේස් එකක් එනවා හරි ඔත්තේ දර්ශක වලට ධන හෝ ඍණ ඉන්නේ නැහැ ඉරට්ටේ දර්ශක ඔකයි කියනෝනේ ඔව් ඒක කියලා දෙනවා ඉස්සරහට කියලා දෙනවා අය කියලා දෙන්න ඕනේ ඉස්සරහට ඉස්සරහ කියන්නේ මේ ඉන්ද්‍රියට තියෙන පාඩම් වල හරි මේ ඔන්න මෙයා හැබැයි පාද නම් එහෙම ගැටුනේ නැහැ පාද දෙක සමානයි ඒ නිසා දර්ශක දෙක සමාන කරා x සමානයි 3 හරි ඊළඟ කාට එමු දැන් මට පේන්නේ අද මේ සමාන්තර ආශ්‍රය කරන්න වෙන්නේ. රයිට්. ඊළඟම වැඩි. මොන සමාන්තර ආශ්‍රය? හරි. නුඹ වීඩියෝ එක දානසෙ බලන්න. හරි ඔන්න ප්‍රශ්න අංක 7 රෝම ඉලක්කම් 2. log 3 පාදයට 27 සමානයි x. 3 පාදයට 27 සමානයි x. හරිද? එතකොට මෙයා ලියන්න පුළුවන් නේ මෙහෙම 3 x වෙනි දර්ශකේ 3 x වෙනි බලය සමානයි 27යි 3 x සමානයි 27 කියන්නේ 3 කීවිලි බලයද 27 3 බෙදන් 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 යන්න 3 3 9 9 3 27 3 3 බලය ආ එහෙනම් මෙන්න පහ සමානයි දර්ශක දෙක සමානයි ඒක සමානයි 3යි හරිනේ දර්ශකේ ලියන්නේ නේ පාද සමාන විට දර්ශක සමාන කරනවා දර්ශක සමාන විට පාද සමාන කරනවා හරි දරුවෝ අර ධන ඍණ කේස් එක මේකේ තියෙන හොඳේ මම දැන් දැක්කේ ඔබ මේක ලියලා තියෙන ධන විතරයි ගන්න කියලා හරියටම හරි ධන විතරයි ගන්න මේ මොකද ලඝු ඝනක පාදය වෙන නොවන නිසා කියලා ලඝු ඝනක පාදයක් ඍණක් වෙන්නේ නැහැ ඒ කියන්නේ ධර්මයේ ලඝු ඝනක වල ඍණක් ගන්නේ නැහැ ඒ නිසායි අපි ධන උත්තරේ විතරක් කලකුවේ ආ ඔබ දෙන්නේ නේද? එහෙම එකක් තියෙනවා චුපතේ. ඒකට හේතුව තමයි ලඝු ඝනකය මේ ඍණ කියලා ගන්නෙ නැහැ. ඒ කියන්නේ ඍණ ලඝු ඝනක ගන්නෙ නැහැ. හරිද? ලඝු ඝනක පාදයේ ඍණ නොවන නිසා තමයි ධන උත්තරයේ පමණක් පිළිගන්නේ. මේකේ ඍණ නැහැ. ඔව් මේකේ ධන හෝ ඍණ උත්තර දෙකම අරන් තිනවා අපිත් එහෙම ගන්නවා. නැත්තම් ඔක ප්‍රශ්නයක් වෙන්න පුළුවන් නේ. මෙන්න මෙතන දර්ශක සමානයට පාද සමාන කිරීමේ දරුවෝ මේ ධන හෝ ඍණ උත්තර දෙකම ගන්න පුළුවන්. හරිද? ධන හෝ ඍණ උත්තර දෙකම එනවා. එහෙම එන්නේ මෙන්න මෙතන මේ
ඉරට්ටේ දර්ශකයක් තියෙන නිසා ඉරට්ටේ දර්ශක දෙකක් නම් සමාන උනේ ධන හෝරින එනවා ඔත්තේ දර්ශක දෙකක් නම් සමාන නේ කියන්නේ තුනේ පාද තුනේ පාද නම් එහෙම ධන හෝරින එන්නේ නැහැ හරිද එතකොට ඔන්න කොහම આવොත් ඔතෙන් ධන හෝරින කේස් එක එනවා ඒක තුඩ පැහැදිලි කරන්න ධන හෝරින එනවා නමුත් අපි දර්ශකවලදී ගන්නෙ ධන උත්තරේ පමණයි දර්ශකවලදී ගන්නෙ ධන උත්තරේ පමණයි හැම දර්ශකවලම නැත්තම් මේ ලඝු දර්ශක පාඩම හරි දර්ශක පාඩමේ ගන්නෙ ලඝු ඝන මේ ගන්නෙ ධන උත්තරේ විතරයි මේ පාඩම ඕනද ඒ ටික මේ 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 පාඩමේ ඉස්සරහ පාඩම් වලදී මේක තව මම හොඳට කියලා දෙන්නම් ඔය දන් දෙන්න කේස් එක දැන් මෙතෙන් චුට්ටක් ඕන වෙච්ච නිසා පොඩ්ඩක් කියලා දුන්නේ හරි දැන් මෙතෙන් මේ මේවට මොකද ලියන්න එපා හොඳ කොහොමද ධන උත්තරේ විතරක් ලියන්නේ ධන හෝරේ නරගෙන ධන උත්තරේ විතරක් ගන්න ධන උත්තරේ විතරයි එතකොට සමේ ආදේශ කරද්දී පාදයටයි දර්ශකයටයි ඔක්කොටම ගන්න next ඕ ඒ කියන්නේ අඥාත පදයක් කැමැති අඥාත පදයක් දාගන්න පුළුවන් කැමැති අඥාත පදයක් මේක දීලා තියෙන ඉතින් x රෝම ඉලක්කම් 3 log පහේ පාදයට 3 සමානයි x කියලා දීලා සමාන තමයි සමේ ඔක්කොටම 3 නේ එන්නේ හරි ඉතින් කමන්නේ දර්ශකයේ තුනේ ඔක්කොම ඔව් හරි ඊකට ගෙනවන්නේ පහේ x සමානයි 125යි පහේ x සමානයි මේ 125 කියන්නේ පහේ තුන්වෙනි බලය තුන්වෙනි බලය පාද සමාන වෙනට දර්ශක සමාන වෙනවා එහෙනම් x සමානයි 3යි මේවට ධන හොරින්නේ නැහැ මොකද මේක දර්ශක දෙක මෙහෙම ඉරක්ට වෙනවා ඊළඟ රෝම ඉලක්කම් 4 log 10 පාදයට 1000 සමානයි x හරි ඔන්න 10 පාදයට x දර්ශකයේ සමානයි 10යි 10 පාදයට x සමානයි 10 තුන්වෙනි බලය 10 කියන 10 තුන x සමානයි 3යි සර් පස්සෙනි එක ඒ වගේ නේ හරි ඔව් ඒක වෙනස් නේද පාදම යන තියන්නේ හරි අපි බලමු පාද හොයන්න තියෙන රෝම ඉලක්කම් පහ log x පාදයට 8 සමානයි 3යි පාදය තමයි x කියලා තියෙන්නේ එතකොට x පාදයට මෙන්න මේ 3 වෙනි බලය සමානයි 8යි x පාදයට 2 බලය 8 කියන්නේ කාගේ 3 වෙනි බලයද 2 2 3 වෙනි 2 3 වෙනි බලය ඔන්න දැන් මේ දර්ශක දෙක සමානයිනේ දරුවෝ දර්ශක දෙක සමාන නිසා පාද සමාන කරන්න පුළුවන් x සමානයි 2යි හා මෙතෙන්ට ධන හෝරේ දෙන අරුණට හොල්ලා මෙතෙන්ට ධන හෝරේ නේනවද මෙතෙන්ට ධන හෝරේ නේනවද නේ එන්නේ නැත්තේ එන්නේ නැහැ එනෝනේ ධන හෝරින එන්නේ නැත්තේ මෙතන එන්නේ ඔත්තේ දර්ශකයක් හරිද එතකොට ඔත්තේ දර්ශකයක වර්ගමූලය ගනිද්දී එහෙම නැත්නම් මූලය ලබා ගනිද්දී ධන හෝරින එන්නේ නැහැ ඉරත්තේ දර්ශකයක මූලය ගත්තොත් පමණයි ධන හෝරින එන්නේ හරි ඔත්තේ දර්ශකයක මූලය ගත්තට ඔත්තේ දර්ශකයක ඔන්න හිතන්න x ගේ ඝනය සමානයි 8යි මෙයාගේ මූලය ගන්නවා කියන්නේ ඝන මූලය ගන්නවා කියන්නේ x සමානයි ඝන මූල 8යි හරි එතකොට ඔත්තේ දර්ශකයක මූලය ගත්තම ධන හෝරින එන්නේ නැහැ ඔත්තේ වල ධන හෝරින එන්නේ නැහැ ඉරට්ටේ දර්ශක වල තමයි ධන හෝරින එන්නේ ඒකත් පාද හොයනකොට නේ හා ඒකත් පාද හොයනකොට තමයි ධන හෝරින එන්නේ ඔව් ඔව් හරිද ඉරට්ටේ આવොත් මේ ධන හෝරින දෙකමයි ඔය කියන මෙතන දර්ශක දෙක සමාන වෙලා
පාදේ කොහොමුණත් ඍණ වෙන්න බෑ x කියන්නේ පාදේනේ පාදේ ඍණ වෙන්නේ නැහැ ඉරට්ටයව ඍණ වෙන්නේ නැහැ හරිද ඉරට්ටයවත් ධන හෝරින ලියලා පාදේ ඍණ වෙන්නේ නැති නිසා ඍණේක අයින් කළා දාලා ධන කෙනා විතරයි ගන්න අර අපි දැන් අර සමීකරණ වල ඉගෙන ගත්තේ ධන හෝරින දෙකක් ආවේ දිගක් ඍණ විය නොහැක කියලා ඒ වගේ තමයි පාදේ ඍණ විය නොහැක මේ පාදය ඍණ වෙන්න බෑ x කියන්නේ පාදේනේ පාදේ ඍණ වෙන්න බෑ පාදය ධනමයි පාදය ධන නිසා ඍණ උත්තරේ ප්‍රතික්ෂේප කරනවා හරි මේ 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 ඒක එහෙම අපි මම ඒක ඒ වගේ ගණන් කාවම හදලා ගන්නවා හොඳ තාම ඒ වගේ ගණන් ආවේ නැහැ මෙතෙන්ට විතරයි ඔය මෙතෙන්ට විතරයි ඒක පොඩ්ඩක් ආවේ තාම මෙතන ගණන් ආවේ නැහැ මං ගණන් කාව මම ඒක ආයි කියලා දෙන්න මෙතන ගැටලුවක් නැත්තේ මෙතන ගැටලුවක් නැත්තේ මෙතන ආවේ ඔත්තේ දර්ශකයක් ඔත්තේ දර්ශකයක ඝන මූලය ගත්තහම එන්නේ ඒ උත්තරේමයි. එතකොට ධන හෝරින් එන්නේ නැහැ. සෝ දෙක මාරුවාට කවන්න නැහැ නේ x ඝනය දෙකේ ඝනය. ඒක නම් අවුලක් නැහැ. හැබැයි ඔහොම තමයි ලියන්නේ. හරි ඊළඟ ගන්න. ඊළඟ එකේ x 5යි නේ. හරි. ඒකම ඉලක්කම් 6. Yes. රෝම ඉලක්කම් 6. log x පාදයට 25 සමානයි වර්ග 2යි. ඔන්න දැන් x පාදයට වර්ගය සමානයි 25යි. x ගේ වර්ගය සමානයි 25යි. අයේ වර්ගය. අයේ වර්ගයනේ. ආ. මොකද කියන්නේ? 5යි. මේ වගේ සමානයි 5. ඔව්. දර්ශක සමානයි 5යි නමුත් x සමානයි ධන හෝරින 5යි කියලා ලියන්න. ඒ ඉරට්ටනේ. මෙන් ඉරට්ටේ දර්ශකයක් ආවේ බලන්න. ඉරට්ටේ දර්ශකයක් ආවේ. දැක්කද? එහෙනම් x සමානයි ධන හෝරින 5යි. නමුත් පාදේ ඍණ වෙන්න බෑ. හරිද? මේකවත් මේකත් ලියලා තියෙනවා කියලා. අච්චුකද ලියලා තියෙනවා පාදේ ඍණ නොවන නිසා කියලා. එමෙතන x විශාලයි බිඳුව කියලා ගත්තත් කමන්නේ. එහෙනම් අපි එහෙම ලියමු. පාදය ඍණ නොවන බැවින් කියලා. පාදය ඍණ නොවන බැවින් කියලා ගන්න. පාදය ඍණ නොවන බැවින්. දැන් මේ x කියන්නේ මොකද්ද? පාදයක්නේ. පාදය පුතේ log log x පාදයනේ. පාදය ඍණ වෙන්න බැහැ. පාදය ඍණ නොවන බැවින් x සමානයි 5යි. x සමානයි 5යි. ඕනම ගන්න. හරිද දැන් මේකත් ලියලා ගන්න මේ විදිහට ගන්න කියලා තියෙනවා බලන්න සිලබස් එක පාදේ ඍණ වෙන්න බෑ හැබැයි දර්ශකේ ඍණ වෙන්න පුළුවන් නේ හ්ම් පාදේ ඍණ වෙන්න බෑ හැබැයි දර්ශකේ ඍණ වෙන්න පුළුවන් දර්ශකේ ඍණ වෙන්න පුළුවන් පාදේ තමයි ඍණ වෙන්න බෑ හරි සර් ඒක උඩ අච්චුබද තවම තියෙනවද කියලා දර්ශකේ ඍණ වෙන්න පුළුවන් නේද දරුවෝ ඍණ දර්ශක කිව්වනේ ඍණ දර්ශක ධන දර්ශක කිරීමේදී පරස්පරය ගන්නවා මේ ඍණ දර්ශක පාදේ තමයි ඍණ වෙන්න බෑ මේ අච්චුකද ඒ විදිහට තියනවා සර් පාදේ ඍණ නොවන බැගින් මේ විදිහට ලියලා පෙරළන පිටු අංක 4 දෙවනි පොතේ පෙරළන පිටු අංක 4 මෙතන ඔක සැකයි පෙරළ ගන්න පිටු අංක 4 අහහ පිටු අංක 4 ේ රෝමි ලක්කන් දෙක බලන්න කොටි බලන්නකෝ මෙතන x සමානයි ධන හෝ ඍණ 3යි කියලා තියෙනවා දැක්කද ඒක ඉක්ිට බක් දැක්කල බලන්න ලඝු ගණක පාදයේ ඍණ නොවන නිසා කියලා ලියලා තියෙනවා හරිනේ ඔව් සර් ඔව් එහෙනම් ලඝු ගණක පාදය මේ තියෙන පාදයෙන් පාදයේ ඍණ නොවන බැවින් පාදයේ ඍණ වෙන්න බෑනේ හරි මේ ලඝු ගණක පාදේ මේ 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 මෙන්න මේ පාදේ මේ ලඝු ගණක පාදය ඍණ වෙන්නේ නැති නිසා අපි ගන්න ධනාගේ පමණයි ධන හෝ ඍණ ආවාට ගන්න ධනාගේ පමණයි හරි ඒ ගණන් තමයි මම ලියන්නේ කියලා තේරුම්න්නේ නැහැ. ඉතින් අපි ඉගෙන ගන්න කාය නම් මොකම අපි ලිව්වේ නැහැ. මම ඒකයි මේ බැලුවේ ලක් ගාලා මේ මටත් ඕක මේ මීටර වෙලා තිබුණ නැහැ මේ මෙහෙම එකක් ලියනවා කියලා. හරිද? මම දැක්ක මේක ලියලා තියෙනවා. ඒ නිසා ඉතින් ලියන්න ඕගොල්ලෝ සිලබස් එකේ තියෙනවනේ ලියන්න කියලා. තියෙනවනම් ලියන්න. හරිද? මේක ලියලා තමයි ගන්න ඕනේ. එහෙම නැත්නම් ඉතින් අයි නැතිව එන්නේ නැත්තේ? ආ ඉරටේවා එන්නේ නැත්තේයි එනි නෑ ඔත් ඒවා එන්නේ නැත්තේ ඔත් ඒවා එන්නේ නැත්තේ
මගේ පස්සේ ගැප් ගන්න කොහෙද මේක හදලා ඉන්නේ නැත්නම් ඕකත් එක්ක සාතුන කොට සාදන්න ඊළඟ කොටස වලට යන්න මම පස්සේ හේතු ටික කියලා දෙන්නම් මේ ඔත්තේ ඊගත් එක ගේස් කියලා දෙන්නම් ඉංග්‍ර කරලා හත්වෙනියකට 10ද රෝමි ලක්ෂණ 7 ඔව් ඔව් ලොග් හරි x පාදයට 100 සමානයි 2යි ඔන්න x පාදයට 2 වර්ගය සමානයි 100යි. ඒතර x ගේ වර්ගය සමානයි 100 කියන දරුව 10 ඒ වර්ගයනේ. ඒතර මේ ඉරට්ටේ දර්ශක ඇවිල්ලා තියෙන්නේ. හරිද? දැන් ඒතර x ට එන්නේ ධන හෝරින 10 කියන උත්තරේ. මේ දෙන්න සමානයි. මේ දෙන්න සමාන නිසා x සමානයි 10 නමුත් ධන හෝරින. අපිට ගන්න පුළුවන් පාදය ඍණ වෙන්න බෑනේ. පාදය වෙන නොවන බැවින් x සමානයි 10. එතකොට පහයිනේ 9 8. එහෙම නැත්නම් ඔය පාදයේ ඍණ නොවන බැවින් කියන එක ලියන්න කම්මැලි නම් එහෙම කරස් හරි නේද? x විශාලයි බිඳුව බැරි මේකත් හරි හරියටම හරි පාදයේ නෝන බැරිම් කියන එක ලියන්නේ නැතුව මේක ලියුවත් හරි ඒකෙන් කියවෙන්නේ x විශාලයි බිඳුව බැරි කියන දන්න බැරි විභාගෙට ලියුවත් අවුලක් නැහැ ප්‍රශ්නයක් නැහැ ඉතින් මේක ගැටුවක් නැහැ ඒකෙන් කියවෙන්නේ මේ x කියන්නේ පාදයනේ x කියලා කියන්නේ පාදය පාදයක තමයි ඒක දීලා තියෙන්නේ එහෙනම් x විශාලයි බිඳුව බැරි කියන්නේ පාදේ ධනවන බැරි මෙයා හරි ඊළඟයකට x සමානයි 5නේ නේ. හරි ඊළඟෙක් ගමු. රෝම ඉලක්කම් මේ හදන්නේ කීයද? 8නේ. 8 8. 8. log x පාදයට 125 සමානයි 3යි. හරි. x ගේ 3 වෙනි බලය සමානයි 125යි. දෙකේ වර්ගය 4යි ඍණ දෙකේ වර්ගයක් ධන 4යි ඒතර ඔත්තේ බලන්නේ ඒතර ඔත්තේ බලයකට මෙයාගේ මූලය ගත්තම මෙයාගේ මූලය ගත්තම මූල 4 කියන්නේ ධන 2 වෙන්නත් පුළුවන් ඍණ 2 වෙන්නත් පුළුවන් මූල 4ට අගයන් දෙකක් තියෙනවා මූල 4 යගේ ධන හෝරින 2යි ඒ කියන්නේ ඉරට්ටේ සංඛ්‍යාව ඉරට්ටේ බලයක මූලයක් ගත්තොත් එයාට ධන හෝරිනා කියන්නේ 2යි. ඒ වගේ හේතුවක් ඉදිරියට කියලා දෙනවා හොඳ. ඊට වඩා හොඳට පැහැදිලි කරන්න. දැන් මේ අදිසිය කරපු දේවල් මේ කියලා දීපු නිසා ඉදිරියට පැහැදිලි කරන්න. දැනට මතක තියාගන්න. දැන් නම් ගන්නකො. දැනට මතක තියාගන්න. සර් සුදර්ශන ක්ලාස් තියෙන ඉක්මනට කරන්න. හරි. වෙලාව කීයද? සර් 9 වෙනි එක හදන්නකො. අම්බෝ හතරයි. ඉක්මන් කරන්න. 9ට 8යි 10ට 812 රෝමි ලක්ෂණ 9 ලඝු දෙකේ පාදයට x සමානයි 3යි හරි දෙකේ පාදයට 3 වෙනි බලය x ආ ඒක නම් හරි ලේසි දෙකේ මොකද බලය 8යි x සමානයි 8යි එහෙම නිකම් නේද ඊළඟට එමු හරි ඊළඟ එක අන්තිම එක 10 log 8 පාදයට x සමානයි 3යි ඒ කියන්නේ 8 පාදයට 3 වෙනි බලය x 8 3 වෙනි බලය 8 වරක් 8 64යි 64 වරක් 8 කීයක් දෙන්න කරේ 512 512 x සමානයි 512 හරි x සමානයි 512 k හරිනේ මේ මෙන්න මේ අභ්‍යාස ටික කරන්න දරුවෝ මේ
සමාන්තර ආශ්‍රවවල සියලු අභ්‍යාස කරන්න මේ ලඝු ගණකවල පුනරීක්ෂණ අභ්‍යාසයයි ලඝු ගණක එක කියන කොටසේ පුනරීක්ෂණ අභ්‍යාසය ඊට පස්සේ 19 එක අභ්‍යාසය පමණක් කරන්න පුනරීක්ෂණයි 19 එකයි අරි එකේ කොච්චර ආවද සර් නේ හරි මේ ටියුට් එක මම කරනවා ඕනේ ටියුට් එක කරන්න ඕනේ මම කරනවා